ආයිබෝවන් ජීවිතය සහ පාඩම් පොත යා කරන පන්ති ભેදයක් නැති අමුතු ඉස්කෝලේ ITN ටෙලිවිෂන් ඉස්කෝලේ. ඔබ දන්නවා ශාක ලෝකයේ රූපාකාරී විවිධත්වය ගැන කතා කරන්නට අපි පටන් ගත්තා. ඒ පාඩමේ දෙවෙනි කොටස අද විකාශය වන්නේ මා කැමති ගුරු මණ්ඩලය හඳුන්වා දෙන්නට අපේ ආරාධනෙන් ටෙලිවිෂන් ඉස්කෝලේට සහභාගී වෙනවා ශාන්ත පතිනායක ගුරුතුමා. එතුමා නිට්ටඹුව සංඝබෝධි ජාතික පාසලේ ජීව විද්‍යා ගුරුතුමා හැටියට හඳුන්වා දෙන්න පුළුවන්. ඒ වගේම ඔබ කියවන ඔබ පරිහරණය කරන සමහර ජීව විද්‍යා පොතපතෙහි රූප ඇඳලා තියෙන්නේ පතිනායක ගුරුතුමා. ඉතින් රූපාකාර විවිධත්වය ගැන කතා කරන්න හොඳට අඳින්න පුළුවන් අය ඉන්න එපායි නේද? හොඳට අඳින්න පුළුවන් තවත් ගුරුතුමෙක් ඉන්නවා අපිත් එක්ක හැමදාම හොඳට ඇඳලා ඔය අතින් අඳින එක හරි වැදගත්නේ. ඒ රූප ඇඳලා ඒක මනෝවිද්‍යාත්මක ක්‍රියාවලියක්. තිස්ස ජනනායක මතක හිටිනවා වැඩි ඒක. මතක හිටිනවා වැඩි. තිස්ස ජනනායක ගුරුතුමා ඉතින් කාලයක් තිස්සේ ඒක හොඳට කරනවා. ඒ නිසා තමයි නිතරම මේ ටෙලිවිෂන් ඉස්කෝලේ ඇඳලා කියලා දෙන්න පුළුවන්. ඒ වගේම බලන් ඉන්න දරුවොත් මේව ඇඳ ගන්නවා නම් හොඳයි. පොඩි පුවරුවක් බෝඩ් එකක් තියාගන්න කියලා අපි මුල් කාලෙම කිව්වා. ඉතින් අපේ ප්‍රකට ජීව විද්‍යා ගුරුතුමා තිස්ස ජනනායක ගුරුතුමාත් පිළිගන්නවා. අපි පාඩම නවත්තපු තැනින් පටන් ගමු නේද? ලයිෆ් බොයි ෂැම්පූ ලෙද කිරි ප්‍රෝටීන් සහ මල්ටිවිටමින් හිස කෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. ලයිෆ් බොයි ෂැම්පූ ලෙද කිරි ප්‍රෝටීන් සහ මල්ටිවිටමින් හිස කෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. ප්‍රවාසත් මහත්මයා මේ කලින් දවසේ අපි පාඩම නැවැත්තුවේ මේ පුෂ්පයක දික්කඩ කපලා ඉවර වෙලා අපේ ශාන්තපතිනායක ගුරුතුමා පැහැදිලි කරා මේ ඩිම්බ කෝෂයක් ඇතුලේ ඩිම්බයක් හැදෙන්නේ කොහොමද කියන තැනින්. මෙන්න මෙතනින් තමයි අපි පාඩම නැවැත්තුවේ. දැන් මම ඒක මෙතෙන්ට ගේන්නම්. මේ තියෙන්නේ අර කිව්ව පුෂ්පයේ වෘන්තය මේ මණිපත්‍ර මෙන්න මේක මේ දිහා හොඳට බලන්න මෙන්න මේ කොටසට තමයි කියන්නේ ඩිම්බ කෝෂය කියලා. මේ තියෙන ඩිම්බ කෝෂය. ඒ ඩිම්බ කෝෂය ඇතුලේ තමයි ඩිම්බ තියෙන්නේ. මේ අර කියපු කීලය මේ තියෙන්නේ කලංකය. මම මේ පුෂ්පේ ඔක්කොම ටික ඇන්දේ නෑ. මට ඕනි ටික විතරයි ඇන්දේ. ඔබ දන්නවා රේණු තියෙනවා, දලපත්‍ර තියෙනවා. ඒවා කතා කරානේ කලින්. එතකොට දැන් අපි මෙහෙම බලමු. මේ ඔබ අහලා තියෙනවනේ පරාගණය කියලා ක්‍රියාවලියක්. පරාගණය කියන ක්‍රියාවලිය ගත්තත් ඒකෙත් තව බොහෝ දුරකට දේවල් කතා කරන්න තියෙනවා. අපි ඉදිරියේදී අපි පරාගණය ගැන විශේෂයෙන් වෙනම සාකච්ඡාවක් කරන්න බලාපොරොත්තු වෙනවා. පරාගණයේදී වෙන්නේ ඇත්තටම මෙන්න මෙහෙම මේ පරාග කණිකාවක් මෙන්න මේ පුෂ්පයක කලංකය මත තැම්පත් වෙන එක. ඒ තැම්පත් වුණාන් පස්සේ ඔබ දන්නවද මේක මෙහෙම පරාග නාලයක් සාදමින් මෙහෙම වර්ධනය වෙනවා පහළට ඔහොම. එහෙම වෙලා මේ ඩිම්බය සංසේචනය වෙනවා. දැන් ඔබට පැහැදිලිද මේක ඩිම්බ කෝෂය මේක ඇවිල්ලා ඩිම්බය පරාගණය වුණාට පස්සේ මේ ඩිම්බය මෙහෙම ඇවිල්ලා මේ ඩිම්බය සංසේචනය වෙනවා. ඊට පස්සේ තමයි විශේෂ සිදුවීම් ටිකක් වෙන්නේ. මොන බලන්න මේ වෙන සිදුවීම් ටික ඒ පරාගණය සහ සංසේචනයෙන් පස්සේ මේ කලංකය සහ මේ කීලය කියන කොටස් සම්පූර්ණයෙන්ම වේලිලා යනවා මේ විදිහට. වේලිලා ගිහිල්ලා මේවා ඔක්කොම වේලිලා යනවා. ගිහිල්ලා මෙන්න මේ කොටස මේ කොටස ගත්තොත් මේ කොටස මේ විදිහට ඉතුරු වෙනවා මෙන්න මෙහෙම. එතකොට සමහර විට මේ මණිපත්‍ර දලපත්‍ර හැලිලා යන්න පුළුවන්. සමහර තැන්වලදී මේ මණිපත්‍ර ඉතුරු වෙන අවස්ථාවක් තියෙනවා ඵලය මත. ඊට පස්සේ මේ තියෙන්නේ ඩිම්බ කෝෂයනේ. මේ ඩිම්බ කෝෂයේ බිත්තියේ ආහාර තැන්පත් කරනවා. ඔන්න බලන්න. ඩිම්බ කෝෂයේ බිත්තියේ ආහාර තැන්පත් කරපුවාන් පස්සේ මේ ඩිම්බ කෝෂයේ ලොකු වෙනවා මේ වගේ. මෙහෙම. ඔය ඩිම්බ කෝෂයේ ලොකු වෙනවා මෙහෙම. දැන් මේකට අපි ඩිම්බ කෝෂය කියලා කියන්නේ ඔය දූල පුතාලා බැලුවොතින් හේම ගෙදරක මේවා බලා ගන්න පුළුවන්. ඔය ගස් ගැන හොඳට අවධානයෙන් යොමු කළොත් පුෂ්පයක් ඇති වෙලා පුෂ්පය පර වෙලා ටික දවසකින් ඒකේ තියෙන අර දලපත්‍ර වගේ ඒවා හැරිලා ගියාට පස්සේ මේ වගේ ඉතුරු වෙනවා. හොඳට බලන්න පුළුවන් වට්ටක්ක වැලක් තිබුණා නම්. වට්ටක්ක වැලක මේක හොඳට බලා ගන්න පුළුවන්. එතකොට දැන් ඉස්සෙල්ලා මේකේ නම ඩිම්බ කෝෂය. මම මෙතන ලියන්නම් මෙහෙම. දැන් මේකට කියන්නේ ඵලය කියලා. හැබැයි මේක ඉස්සෙල්ලා ඩිම්බ කෝෂය. ඩිම්බ කෝෂය ඵලය බවට පත් වෙනවා. ඉස්සෙල්ලා මේක ඩිම්බය කියලා කිව්වේ සංසේචනයෙන් පස්සේ මේක කලින් අපි ඉස්සෙල්ලා හැඳින්නුවේ මේක ඩිම්බය කියලා සංසේචන වීමට කලින්
සංසේචනය වුණායින් පස්සේ අපි හඳුන්වන්නේ මේක බීජය කියලා. එතකොට ඒ බීජය බවට පත් වෙන්නේ ඩිම්බය. මං හිතනවා දැන් ඔබට ඊටාම පැහැදිලි වෙයි කියලා. ඒ කියන්නේ පුෂ්පය පරාගණය වෙලා සංසේචනය වීමට කලින් මේ කොටසට කිව්වේ ඩිම්බ කෝෂය කියලා. සංසේචනය වුණායින් පස්සේ ආහාර තැන්පත් කරලා ඩිම්බ කෝෂය ඵලයක් බවට පත් වෙනවා. ඊට පස්සේ ඩිම්බ කෝෂය ඇතුලේ ඔබට මතකයිනේ තිබුණානේ ඩිම්බය. ඒ ඩිම්බය අර සංසේචනයෙන් පස්සේ, ඒ කියන්නේ පරාගණය වෙලා සංසේචන වුණායින් පස්සේ බීජය බවට පත් වෙනවා. එතකොට ඔන්න අන්තිමට ඵලයක් කපලා බලපුවාම ඒක ඇතුලේ බීජ තියෙනවා. ඵලය සහ බීජය. සමහර අවස්ථාවලදී අපි ඵලයේ තියෙන ආහාර ටික ගන්න ඵලය ආහාරයට ගන්නවා, බීජය විසි කරනවා. සමහර වෙලාවල් වලට පලාවරණය වගේ ටික අයින් කරලා බීජය ආහාරයට ගන්න අවස්ථාවක් තියෙනවා. සමහර විට මේ දෙකම ආහාරයට ගන්න අවස්ථා තියෙනවා. දූල පුතාලා කල්පනා කරලා බලන්න, ඇයි මේ ගස්වල ගෙඩි හැදෙන්නේ? අපිට කන්නද? මොකක් හින්දාද ගස්වල ගෙඩි හැදෙන්නේ? ගස්වල ගෙඩි හැදෙන්නේ මේ ආහාර සංචිත කරන්නේ මේ ටිකේ මොකටද? මේ ගෙඩියේ ආහාර සංචිත කරපුවාම තමයි මේක සත්තු කණ්ඩ අරගෙන යන්නේ. අරගෙන ගිහිල්ලා ඒ ඵලයේ තියෙන කොටස් ටික ආහාරයට ගත්තන් පස්සේ බීජය ඉතුරු වෙනවා. ඒ බීජය අතාරිනවා ඒ සතා. එතකොට ඒ මව් ගහේ ඉඳන් ගොඩාක් දුරට බීජයට ව්‍යාප්ත වෙන්න පුළුවන්. ඇත්තටම එහෙනම් මේ ඵලය තුල ආහාර සංචිත කරලා තියෙන්නේ වෙන මොහොකටවත් නෙමෙයි. මේකේ බීජය ව්‍යාප්ත කරන්න සත්තු ලව්ව. එතකොට ඒකේ ප්‍රතිඵලයක් විදිහට දැන් අපි මොකද කරන්නේ? අපි මේ ඵලය ආහාරයට ගන්න පුරුදු වෙලා තියෙනවා. අපිත් පරිණාමික වශයෙන් ගත්තාම සත්තුනේ. එතකොට සමහර වෙලාවට මෙහෙම වෙනවා. අපි අඹ ගෙඩියක් ගැන හිතමු. අඹ ගෙඩියක ඇතුලේ බීජයක් තියෙනවා, අඹ ඇටේ. එතකොට වටේට තියෙන ටික තමයි ඵලය. ඒකේ තියෙන මාංශල කොටස තමයි අපි ආහාරයට ගන්නෙ. ඊට පස්සේ මොකද කරන්නේ? ඒක ඉතුරු වෙන ඇටේ. ඒක තම්බල කනවාද අඹ ඇට? නෑනේ. ඒ වුණාට සමහර වෙලාවට පොඩි කාලේ ඉස්සර අපිට මතකයි මේ අඹ ගෙඩියක් ගෙනාවහම ඕක කපපුවාම ගෙදර සමාජිකයෝ ගොඩක් ඉන්නකොට අපි ඉල්ලන්නේ ඇටේ කොටස තමයි ඉල්ලන්නේ. මොකද ඒක ගොඩාක් වෙලා ඔය සූප්පු කර කර ඉන්න පුළුවන්. හැබැයි හපලා කන්නේ නැහැ, තම්බලා කන්නේත් නැහැ. ඒක විසි කරනවා. එතකොට සමහර විට අඹ ගෙඩිය හැදිච්ච ගහ තිබුණේ කිලෝමීටර් ගාණක් එහා වෙන්න පුළුවන්. අපි ඒක ගෙනහල්ලා අපි මේ අඹ ගෙඩියේ කොටස මේ ටික කාලා ඉවරලා ඵලයේ කොටස බීජය විසි කරපුවාම දන්නේම නැතුව ගෙවත්තේ අඹ පැලයක් හැදෙන්නත් පුළුවන්. ඒ කියන්නේ අපිත් සමහර වෙලාවට බීජ ව්‍යාප්තියට දායක වෙනවා. හැබැයි සමහර තැන්වල මේ හසන්ත මහත්මයා ඊට වඩා වෙනස් වෙන අවස්ථාවක් තියෙනවා. අපි වරක මදුලක් ගත්තොත් අපි ඒකේ ඵලය තමයි වරක මදුල. ඒක ආහාරයට ගන්නවා. ඒක ඇතුලේ තියෙන බීජය. හරි විදිහනම් මේ ඵලය ආහාරයට අරගෙන බීජය විසි කරන්න ඕනේ. ඒක තමයි ව්‍යාප්තියට දෙන්නේ. අපි මොකද කරන්නේ? ඵලය ආහාරයට අරගෙන බීජෙත් තියාගෙන ඒක තම්බල කනවා. එතකොට පොඩි ප්‍රශ්නකුත් එනවා ඒක සාධාරණයිද කියලා. ලයිෆ් බොයි ෂැම්පූල ඇති කිරි ප්‍රෝටින් සහ මල්ටිවිටමින් හිස කෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. ලයිෆ් බොයි ෂැම්පූල ඇති කිරි ප්‍රෝටින් සහ මල්ටිවිටමින් හිස කෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. අපි එහෙම තම්බල කෑවට වවුලු තම්බල කන්නේ නෑනේ. වවුලු තම්බල කන්නේ. ඇත්තටම ලංකාවේ ජාතික පරිසර සම්මානය මුලින්ම දෙන්න ඕන වවුලට. වවුලා සහ තවත් සත්තු ඉන්නවා මේ රටේ කොස් ව්‍යාප්ත කරන්නට ලොකු කොස් ඇතුළු බොහෝ පළතුරු වර්ග ව්‍යාප්ත කරන්නට ලොකු කාර්යභාරයක් කරලා දින වවුලා. ඇත්තටම ඔය ඔබතුමා වවුලා ගැන කිව්වන් පස්සේ මට මතක් වෙන්නේ මේ වවුලෝ වැඩිපුර ඉන්න ප්‍රදේශවල තමයි දූරියන් වල පළදාව වැඩි. ඒකට හේතුව දූරියන් වල පරාගණයට පොඩි කෘමිසත්තුන්ට වඩා වවුලා තමයි වැඩිපුර දායක වෙන්නේ. ඒතර වවුලා වැඩිපුර ඉන්න ප්‍රදේශවල දූරියන් වල අස්වැන්න වැඩි. දැන් නම් ওই කෘෂිකර්ම දෙපාර්තමේන්තුවෙන් කරනවා මේ පරාග එකතු කරලා අපි පරාගණය කරනවා. අපි අතින් පරාගණය කරනවා. නමුත් ඒක ස්වභාවිකව ගොඩාක් දුරට වෙන්නේ වවුලගෙන්. වවුලෝ ඉන්න ප්‍රදේශවල මේ ගොඩක් දූරියන් වල අස්වැන්න වැඩි කියලා හොයාගෙනත් තියෙනවා. ඒ වගේම සූර්යප්පරෝම් මහත්තයා ඉන්න කාලේ අපේ වැඩසටහන් වලට එන කාලේ මට කියනවා මේ
කොස්වලට අමාත්‍යාංශයක් හදලා හසන්ත වවුල්ලුපත් කරන්න ඕන ඒක නිලධාරීන් හැටියට කියලා. එතුමා කියනවා. ඒ කියන්නේ සමහර විට එන්නට හසන්ත මහත්තයා අපි වවුලා ගැන ඒ තරම් මේ ලොකු වටිනාකමක් දක්වන්නේ නැහැ නේද? ඒ කියන්නේ වටිනාකමක් හම්බෙලා නැහැ ඒ සතා ගැන. ඒ කියන්නේ ලොකු වටිනාකමක් ඌ නිකන් මෙච්චර ලොකු කාර්යභාරයක් ඉටු කරනවා කියලා අදහසක් මිනිසුන්ගේ එච්චර ඇති වෙලා නැහැ ඇත්තටම. එතුමා ඉල්ලා හිටියා කොස්සට ගෝණි 7-8 කෝයි හෙලිකොප්ටරයකුයි දෙන්නයි කියලා එයා ව්‍යාප්ත කරලා දෙන්නම් කියලා. අපේ වැඩසටහන් වල කියපුවා. මට මතක් වුණා ඒක. ඉතින් ඔහොම තමයි පළවල ස්වභාවය. දැන් මම මේ පැහැදිලි කරේ දූල පුතාලට ඵලයක් හැදෙන්නේ කොහොමද? ඒක ඇතුලේ බීජයක් තියෙන්නේ කොහොමද කියලා. පරාගණය අපි විවිධ ක්‍රම තියෙනවා. අපි ඒවා ගැන පස්සේ කතා කරමු. ඵලයට සාමාන්‍ය විවහාරයේදී අපි කියන්නේ ගෙඩිය කියලානේ. ඵලය කියන එකට කියන්නේ ගෙඩිය කියලා. බීජය කියන එකට කියන්නේ ඇටේ කියලා. එහෙනම් ගෙඩි සහ ඇට. ඔය ගෙඩියක් ඇතුලේ තියෙන්නේ එක ඇටේද කීපයක් තියනවාද? මට මතකයි ඉස්සර ඔය මේ අවුරුදු උත්සවවල තියෙනවා පැපොල් ගෙඩියේ ඇට ගණන් කරන එක. ඒ වගේ දේවලුත් තියෙනවා. සමහර තැන්වලදී අපි ඵලය ආහාරයට ගන්නවා ඇටත් එක්කම. සමහර විට ඵලය විතරක් ආහාරයට ගන්නවා ඇට අයින් කරලා. එතකොට ගෙඩිය කියන වචනේ පාවිච්චි කරපුවාම අපිට පොඩි ප්‍රශ්නයක් එනවා මේ ගෙඩිය කියන වචනේ පාවිච්චි කරද්දී ගෙඩිය නොවන දේවල් වලටත් ගෙඩිය කියන අවස්ථා තියෙනවා. එහෙම ප්‍රශ්නයක් තියෙනවා. මේ දැන් අපි ගත්තොත් මම මේ දරුවන්ගෙන් ඇහුවොත් මේ මගේ අතේ තියෙන්නේ මොකද්ද කියලා. හොඳට බලන්න. මේ මගේ අතේ තියෙන්නේ මොකක්ද? ඉතින් මේකට කෙලින්ම කියන වචනේ තමයි ගෝවා ගෙඩිය. ඇත්තටම මේක ගෙඩියක්ද? ඕක තමයි ප්‍රශ්නේ තියෙන්නේ. ඇත්තටම මේක ගෙඩියක්ද? ගෙඩියක් හැඩයට තිබුණට මේක ගෙඩියක් නෙමෙයි. ඒ නිසා මේ ඇත්තටම ගෝවා ගහක් මේ තියෙන්නේ. ඒක කොහොමද ඔප්පු කරලා පෙන්නන්නේ? මේක ගත්තාම මෙහෙම ගලවලා මේ බලන්න ඔබට අපේ ශාන්ත පතිනායක ගුරුතුමා පැහැදිලි කළා මතකද පත්‍රවල නාරටි වින්‍යාසය. මේ බලන්න හොඳට මේක දිහා මේක දිහා හොඳට බැලුවොත් ඔබට පේනවා බාණ්ඩ ඒකේ ප්‍රධාන නාරටියක් තියෙනවා ශාඛා නාරටි තියෙනවා කියලා ඔබට පේනව නේද? එහෙනම් මේක මොකද්ද මේ? මේක ඇවිල්ලා පත්‍රයක්. හැබැයි විශේෂත්වයේ තියෙන්නේ පත්‍ර ළඟ ඇහිරිලා පත්‍ර ටික ගුලියක් වගේ බවට පත් වෙලා. එතකොට නිකන් හැඩය එනවා ගෙඩියක හැඩේ. ඒ හින්දා මේක ගෝවා ගෙඩිය කිව්වට ඇත්තටම මේක ගෝවා ගහ. දැන් ඔබ ගිහිල්ලා වෙළඳ පොලෙන් ඉල්ලන්න එපා ගෝවා ගහක් දෙන්න කියලා. මේ ඇත්තම කියනවා නම් ඔබ දැකලා ඇති කොළ ගෝවා කියලා જાතියක් තියෙනවා. ඒකේ දැන් මෙන්න මෙහෙම දෙයක් උතන වෙලා තියෙන්නේ. දැන් මේක මම කපලා පෙන්නනවා දැන් මෙහෙම මැද තියෙනවා මේ තියෙන්නේ කඳ. මේකේ වෙලා තියෙන්නේ මෙන්න මෙහෙම පත්‍ර මේ තියෙන්නේ. මේ පත්‍ර ළඟ මෙහෙම ඇහිරිලා තියෙන්නේ මෙහෙම ළඟින් මෙහෙම ඔන්න ඔහම ඇහිරිලා තියෙන්නේ. දැන් එහෙම ළඟ පත්‍ර ඇහිරුණා මේ තියෙන කඳ. මේකේ මුලක් තියෙනවා මෙහෙම. මුලක් තියෙනවා. මේක ඔහම ළඟ පත්‍ර ඇහිරිච්ච නිසා පත්‍ර දෙකක් අතර දුර අඩු වෙලා කඳ කෙටි වෙලා තියෙන නිසා මේක ගෝවා ගෙඩිය කියන තත්ත්වයටපත් වෙලා තිනවා. මේක ගෙඩියක් නෙමෙයි මේක ඇත්තටම ගෝවා ගහක්. ඒ කියන්නේ දැන් මෙහෙම තිබුණා නම් මේ වාගේ පත්‍ර තිබුණා නම් අපිට ඒක හොඳට පේනවා මේක කඳ මේ පත්‍ර මොකද පත්‍ර ඈතින් තියෙන නිසා. දැන් මේක කපලා බැලුවොත් අපි බලමු කපලා. දැන් බලමු අපි මට මෙතනින් ලස්සනට මේක පෙන්වන්න පුළුවන්. මෙතන මෙහෙම තියෙන්නේ පේනව නේද? මේ තියෙන්නේ මේක තමයි කඳ මෙච්චර දවසක් මේකට ගෝවා ගෙඩිය කියලානේ අපි කිව්වේ නේද? මේ තියෙන්නේ කඳ බලන්න මේ. එතකොට මේ තියෙන්නේ මොනවද? ඔන්න බලන්න මම අර ඉස්සෙල්ලා දෙක මේ තියෙන්නේ මෙහෙම එකයි. ඔය තියෙන්නේ මෙහෙම පත්‍රයක් ආයි මෙහෙම පත්‍රයක් මේ තියෙන්නේ. ඔහොම ඔය තියෙන්නේ පත්‍ර සම්පිණ්ඩණය වෙලා පැක් වෙලා තියෙන නිසා තමයි මේකට
අපි ගෝවා ගෙඩිය කියන්න පුරුදු වෙලා තියෙන මේක ගෙඩියක් නෙවෙයි. සාමාන්‍ය විවහාරයේදී මේකට මොකද්ද කියන්නේ? අල ගෙඩිය කියලා කියන්නේ. අල ගෙඩිය කියපුවහන් එතනත් මේක ගෙඩියක් නෙවෙයි. මේක ඇවිල්ලා විශ්වාස කරන හේකුත් නැති වෙයි සමහර විට. මේක කඳක්. කඳන් ගැන මං කිව්වනේ. කඳන් වර්ග දෙකක් තියෙනවා. සමහර ගස්වල කඳ තියෙන්නේ පොළවෙන් උඩට. එතකොට කියනවා වායව කඳ කියලා. සමහර ඒවා කඳ තියෙන්නේ පොළවෙන් පහළ. එතකොට කියනවා භූගත කඳක් කියලා. එහෙනම් මේ අර්ථාපල් වල තියෙන්නේ භූගත කඳක්. කොහොමද මේක කඳක් කියලා ඔප්පු කරලා පෙන්නන්නේ? මේ බලන්න මේවා මොනවද? හැම අර්ථාපල් අලයකම මෙහෙම නැතුව ඇති. ඔබ බලන්න මාත් ආපහු කියලා අන්තිමට මාත් අලය කියලා කියනවා. ඒ කියන්නේ මම මේක දැනම මේක භූගත කඳක්, මේකට ඇත්තටම කියන්නේ ආකන්ද කියලා, ස්කන්ධාකන්ද කියලාත් කියනවා. නමුත් අපිවත් කොයි වෙලාවකවත් වෙළඳ පොළට ගිහිල්ලා අර්ථාපල් ආකන්දයක් කියලා කියන්නේ නැහැ. අර්ථාපල් කඳක් දෙන්නේ කියලා ඉල්ලන්නේ නැහැ නේ කවුරුත්. කියන්නේත් නැහැ. මේ මෙව්වා මේ අර්ථාපල් මෙහෙම තියලා තිබ්බොතින් හේම ටික කාලයක් ඔබට පේනවා මෙතන මේ බලන්න මේ එන්නේ මොනවද මේ අංකුර. එතකොට ඔබට මතකද අපේ ශාන්තපතිනායක ගුරුතුමා පැහැදිලි කරා කඳෙන් තමයි අංකුර ඇති වෙන්නේ. මේ තියෙන්නේ අංකුර මේ තියෙන්නේ අංකුර. ඔය එහෙනම් මේක ස්ථිර වශයෙන්ම කඳ. මේ කඳේ තියෙන විශේෂත්වය මොකක්ද දන්නවද? විශේෂත්ව දෙකක් තියෙනවා. එක පොළවෙන් යට තියෙන නිසා භූගත කඳක්. ඒ වගේම මේක කඳක් මේ වගේ පේන්නේ නැත්තේ ඇයි? මේක ආහාර සංචිත කරපු මාංශල කඳක්. ආහාර සංචිත කරපු මාංශල කඳක්. එහෙනම් මේකටත් ගෙඩිය කියන වචනේ විද්‍යාත්මකව ගැලපෙන්නේ නැහැ සාමාන්‍ය විවහාරයේදී භාවිතා කළාට. ඊට පස්සේ අපි බලමු මෙහෙම. මේක නම් ඔන්න වචනේ අර්ථයෙන්ම කියන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. අසන්ත මහත්මයා peer ගෙඩිය කියලා කියන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. peer ගෙඩිය කියලා කියන්න පුළුවන්. එතකොට මේකේ විශේෂත්වයක් තියෙනවා පෙන්වන්න. මේකේ අපි අර ඉස්සෙල්ලා ඇඳලා පෙන්වන්නේ ඩිම්බකෝෂේ මේ වෘන්තය සම්බන්ධ වෙන්නේ මෙතෙන්ට. මෙතෙන්ට. එහෙනම් ඔබට පේනවාද මේ මෙතන දිහා බලන්න පොඩ්ඩක් මෙතන මේ මොකද්ද එතකොට මේ තියෙන්නේ? මේ තියෙන්නේ අපි කිව්වා නේද අර කලංකයයි කීලයයි කියලා තියෙනවා කියලා. ඒ කලංකය සහ කීලය වේලිලා යනවා කිව්වනේ මං. ආන්නේ වේලිලා ගිය කොටස තමයි මේ තියෙන්නේ. ඒ කියන්නේ මං ආපහු පොඩ්ඩක් රූපේ ඇඳලා පෙන්නුවොත් මෙන්න මෙහෙම. දැන් මෙහෙම කලංකය තියෙනවා, මෙහෙම කීලය තියෙනවා. ඊට පස්සේ මෙහෙම ඩිම්බකෝෂය තියෙනවා, වෘන්තය තියෙනවා. මං කියවනේ මේ ටික වේලිලා යනවා කියලා. වේලිලා ගිහිල්ලා මෙන්න මෙතන චුට්ටක් සමහරලාට ඉතුරු වෙනවනේ. ආන්නේ ඉතුරු වෙච්ච තැන තමයි මේ තියෙන්නේ මේ. ඒක ඉතා හොඳට පැහැදිලි. ඒතර මේක ඵලය. එහෙනම් මේක ඵලයක් නම් මේක ඇතුලේ බීජ තියෙන්න ඕනි. අපි ඒකත් කපලා බලමු. කපලා බලපුවාම ඔබට පේනවා මේ බලන්න මේ හරිය ලස්සනට පැහැදිලිව පේනවා මේ තියෙන්නේ ඵලය මේ තියෙන්නේ ඵලය මේක ඵලය. එහෙනම් මේ ඵලය බවට පත් වෙන්නේ මොකද්ද? ඵලය බවට පත් වෙන්නේ ඩිම්බ කෝෂය. ඵලය බවට පත් වෙන්නේ. එහෙනම් මේ මොනවද? මේ තියෙන ඇට. ඇට කියන්නේ බීජ. ඒතර බීජ බවට පත් වෙන්නේ මොනවද එතකොට? බීජ බවට පත් වෙන්නේ ඩිම්බ. එහෙනම් මේකේ මොකක් තිබිලා තියෙනවද? ඩිම්බ ගොඩාක් තිබිලා තියෙනවා මේ. ඩිම්බ ගොඩාක් තිබිලා තියෙනවා. ඒ ඩිම්බ ගොඩාක් තිබිච්ච නිසා තමයි බීජ ගොඩාක් දකින්න ලැබෙන්නේ. මේ බලන්න මේ බීජ ගොඩාක් තියෙනවා. දැන් අපි මේකේ මොනවද කන්නේ? මේ ඵලයේ කොටසත් කනවා, බීජ කොටසත් කනවා. ඔය දෙකම ආහාරයට ගන්නවා. හරි. ඊළඟට අපි බලමු මෙහෙම. මෙව්වා. දැන් ඔබ දන්නවා වම්බටු. මේකේ ඇත්තටම ඔන්න බලන්න මේ තියෙන්නේ වෘන්තේනේ. ඔන්න බලන්න මම මේ අල්ලගෙන ඉන්නේ ඒකේ වෘන්තයෙන්. මේ මොකද්ද එතකොට? මේ තියෙන්නේ මොකද්ද? මේ තියෙන්නේ ඔබට මතකද මම කිව්වා මෙතන තියෙනවානේ මණිපත්‍ර. මේ මණිපත්‍ර හැලෙන්නත් පුළුවන්. හැබැයි සමහර ඒවාය මණිපත්‍රයේ හැලෙන්නේ නැතුව ඉතුරු වෙන්නත් පුළුවන්. මම දැන් ගලවනවා ඒක මේ. ඔන්න බලන්න. බලන්න. මේ එතකොට තියෙන්නේ මණිපත්‍ර ටික. ඔය අන්න මණිපත්‍ර ටික.
එතකොට ඒ සමහර ඵලවල මණිපත්‍රයේ හැලෙන්නේ නැතුව පවතිනවා. ඒක තමයි විශේෂත්වය කියන්නේ. ඊළඟට අපි ආයෙ ගත්තොත් එහෙම මේ වගේ ලයිෆ් බොයි ෂැම්පූල ඇති කිරි ප්‍රෝටින් සහ මල්ටිවිටමින් හිසකෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. ලයිෆ් බොයි ෂැම්පූල ඇති කිරි ප්‍රෝටින් සහ මල්ටිවිටමින් හිසකෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. මාළු මිරිස් ගත්තොත් ඔබට පැහැදිලිව පේනවා ඒකෙත් මේ තියෙන්නේ ඇට කියලා තියෙන්නේ මොනවද? ඩිම්බ. ඉස්සෙල්ලා ඩිම්බ සංසේචනය වුණායින් පස්සේ බීජ. එතකොට මේ කොටස තමයි ඩිම්බ කෝෂය. ඒකයි බීජයි ඔක්කොම අපි ආහාරයට ගන්නවා. දැන් බලන්න මේ හැම එකක්ම එතකොට මේ සියල්ලම මේ ඵල වර්ග, ගෙඩි වර්ග. එතකොට තව අවස්ථාවකදී අපි කියනවා මෙන්න මෙහෙම වචනයක් පාවිච්චි කරනවා කරල් කියලා. කරල් කියලා වචනයක් පාවිච්චි කරනවා. මම ඒකත් පෙන්වන්නම් මෙන්න මෙහෙම. ඔය කරල් කියලා කියන්නේ මෙහෙම. මේ ඩිම්බ කෝෂය අර සාමාන්‍ය ඩිම්බ කෝෂයට වඩා ටිකක් දිගට තියෙනවා. මේ බලන්න. දික් අතට දිගට තියෙනවා මෙහෙම. මේ ඕනෝම. මෙහෙම. මේ වගේ රවුන්ඩ් ඩිම්බ කෝෂයක් නෙමෙයි. මෙහෙම දික් අතට දිගට තියෙන ඩිම්බ කෝෂයක්. ඒ වගේම මේකේ මෙහෙම ඩිම්බ රාශියක් තියෙනවා මෙහෙම. මේ ඕනෝම. ඩිම්බ රාශියක් තියෙනවා. මේ ඩිම්බ ටික ඔක්කොම සංසේචනය වුණා කියලා හිතමු අපි. එතකොට ඒවා මොනවා බවට පත් වෙනවද? බීජ බවට පත් වෙනවා. ඔය බීජ බවට පත් වෙනවා. බීජ බවට පත් වුණායින් පස්සේ මේක මේ ඩිම්බ කෝෂයේ තියෙන දිගටි ස්වභාවය නිසා අපි ගෙඩිය කියන වචනේ කියන්නේ නැහැ. කරල කියනවා. ඒ වුණාට විද්‍යාත්මකව ගත්තොත් එහෙම මේකත් කරල කියන වචනේ පාවිච්චි කළාට මේකත් මොකද්ද? ඵලයක් තමයි. දැන් මේ මෙතන තියෙනවා දිග කරලක් මේ තියෙන්නේ. ඕම් බාණ්ඩ මේ දිග කරලක්. ඒතර එහෙනම් මේකෙත් මෙන්න මේ වගේ මේක තවත් දික් වුණා කියලා හිතන්නකෝ. එහෙම තවත් දිගට ගිහිල්ලා තමයි මේ දිගටි කරලක් හැදෙනවා. දැන් අපි මේකට පතෝල කරලක් කියලා කිව්වට ඇත්තම කියනවා නම් මේක පතෝලවල ඵලය. විශේෂත්වයේ තියෙන්නේ මේක දිගටියට හැදෙන එක. ඒක තමයි ඉතින් මේ ශාකවල තියෙන විවිධත්වය කියලා කියන්නේ. ඒතර මේක ඇතුලේ තියනවාද මේ වගේ බීජ? තියෙන්න ඕනි හරි විදිහ නම්. අපි පස්සේ කපලා බලමු ඒක. ඒ වගේම මේක ගැන බලපුවාම මේකට කියන්නේ දැන් අපි මොකක් කියලාද? කරවිල කරල. ඒකත් ඉතින් අර විදිහම තමයි මේ බලන්නකෝ මේ මෙහෙම වෙන්න ඕනි. හරි. මේ තියෙන්නේ ඔන්න බලන්න මම මේකත් එක්ක සංසන්දනය කරනවා. මේ තියෙන්නේ වෘන්තය. මේ තියෙන්නේ වෘන්තය මේ ටික ඩිම්බ කෝෂය. මේ හරිය තමයි අර මේ කොටස කලංකයේ තිබිච්ච කොටස. එතකොට මේක කපලා බැලුවොත් මෙහෙම මේක ඇතුලේ මොනවද තියෙනවද? ඩිම්බ තියෙනවා. ඒවා මොන බවට පත් වෙනවද? බීජ බවට පත් වෙනවා. එතකොට ඒකත් අපි කපලා බලමු. සමහරව ඔකට කරවිල ගෙඩිය කියලාත් කියනවා. කරවිල ගෙඩිය කියලාත් කියනවා. කරවිල කරල කියලාත් කියනවා. කොහොමත් ඵලය තමයි මේක සාමාන්‍ය මේ විද්‍යාත්මක වචනේ යොදා ගන්න විදිහ. ඔය දැන් මේ වෘන්තය තියෙනවා. මේ තියෙන්නේ ඩිම්බ කෝෂය. එතකොට ඒක ඇතුලේ තිබිච්ච ඩිම්බ තමයි මේ මොනවා බවට පත් වෙලා තියෙන්නේද? බීජ බවට පත් වෙලා තියෙන්නේ. සමහර ඵලවල ඒ ඵලය කපලා බලපුවාම දැන් මේ තියෙන්නේ මේකේ බීජය. මේ බලන්න මම මෙතෙන්දි කපලා පෙන්නපු හැම ඵලයකටම වඩා මේක වෙනස්. ඔබට කියන්න පුළුවන් මේක වෙනස් වෙන්න හේතුව මොකක්ද කියලා. මේක වෙනස් වෙන්න හේතුව අනිත් හැම එකේම ඵලය ඇතුලේ බීජ කීපයක් තිබුණා. මේකේ තියෙන්නේ එක විශාල බීජයක්. එක බීජයයි තියෙන්නේ. සමහර ඒවාය peer කනකොට අපි ඵලයයි බීජයයි දෙකම කෑවනේ. මේක එහෙම කන්නේ නැහැ. මේකේ බීජය අනිවාර්යයෙන්ම විසි කරනවා. අඩු ගානේ මේකේ බීජය තම්බලවත් කන්නේ නැහැ. දැන් මම මේ ගත්තේ මේ මගේ මේ අතේ තියෙන්නේ මේ බීජය, මේ තියෙන්නේ ඵලය. මේ වටේට තියෙන පොත්තට කියන්නේ අපි පලා වරණය.
මේක පලා වරණය. එතකොට මේ සම්පූර්ණ එක ඵලය මේක තමයි අර බීජේ තියන්න හදලා තියෙන කුහරය. මේ තියෙන්නේ. මේ බීජේ තියෙන මේක ඇතුලේ. එතකොට අපි මේකේ ඵලය ආහාරයට ගන්නවා බීජේ විසි කරලා දානවා. ඊළඟට අපි මේක බලමු. මේක දිහා දැන් බලන්න හොඳට. බලපුවාම ඔබට පේනවා මේ විදිහට බීජ තියෙනවා. මේ විදේශ වලින් ගෙන්නන මේ දොඩම් වල වැඩි බීජ නැහැ. සමහරට ඇත්තෙම නැහැ බීජ. මොකද බීජ තිබුණාම කරදරයක් නිසා. ඔය ලංකාවේ තියෙන දොඩම් වර්ගයක් අපලා බැලුවොත් ඔయిత වඩා ගොඩාක් බීජ බලා ගන්න පුළුවන්. මේකේ තියෙන විශේෂත්වය මම ඇඳලා පෙන්නන්නම්. ඒ තමයි මෙන්න මේක. ඔය හරස්කඩ මෙහෙමනේ කැපුනේ. මෙහෙම මේ වගේ ඩිම්බ කෝෂය මෙහෙම කොටස් වලට බෙදිලා තියෙනවා මෙහෙම. ඒක තමයි මේකේ තියෙන විශේෂත්වය. මෙහෙම නිකන් කාමර වගේ වට ඩිම්බ කෝෂය බෙදිලා තියෙනවා. කුටීර ගොඩක් තියෙනවා මෙහෙම. මේ දින් කුටීර ගොඩක් තියෙනවා. ඒ කුටීර වල ආපහු මෙහෙම ඩිම්බ තියෙනවා. ඒවා තමයි බීජ බවට පත් වෙන්නේ. දැන් අර ඔයයිදි භාවිතා කරන තාක්ෂණික වචන තියෙනවා ඒක කෝෂ්ටික මේවට කියනවා බහු කෝෂ්ටික එහෙම එක එක වචන පාවිච්චි කරනවා. මම එච්චර තාක්ෂණික වචන වැඩි භාවිතා කරන්න යන්නේ නැහැ. ඔන්න බලන්න අර දැන් ඒතර මේක මොකද්ද? ඵලයක්. මීට ඵලයේ බවට පත් වෙන්න කලින් ඩිම්බ කෝෂයක්. ඒතර ඒකේ කුටීර ගණනාවක් තියෙනවා. ඒ වගේම මේක ඇතුලේ බීජ තියෙනවා. මේකේ තියෙන එක කුටීරයයි බීජ ගොඩක් තියෙනවා. අර අපි ගත්තොතින් එහෙම අලිගැට peerවල ඩිම්බ කෝෂය ඇතුලේ තියෙන එක ඩිම්බයයි එක බීජයයි ඒක නිසා දකින්න ලැබෙන්නේ. ඒ විදිහට තව මෙන්න මේවයි මේ එකක් පිපිඤ්ඤා එකක් කැකිරි. මේවත් ඵලයන් මේකත් අපිට කපලා බලන්න පුළුවන් වුණා නම් මේවත් ඇතුලේ මේ ඩිම්බ තියෙනවා. ඒවා සංසේචනයෙන් පස්සේ බීජ බවට පත් වෙනවා. දැන් බලන්න මේකේ මේ මම කැපුවේ කැකිරි ගෙඩිය බලන්නකෝ ඒක ඇතුලේ බීජ තියෙන ලස්සන රට හරිම අමුතු ලස්සන රටාවක් තියෙනවා නේද? මේ පැත්තේ එක කුටීරයක් තියෙනවා ඒකේ බීජ තියෙනවා. මේ පැත්තේ කුටීරයක් තියෙනවා ඒකෙත් බීජ තියෙනවා. මේ පැත්තෙත් කුටීරයක් තියෙනවා ඒකේ බීජ තියෙනවා. ඒතර බලන්න කුටීර තුනක් ඇතුලේ බීජ පිහිටලා තියෙන හරි ලස්සන රටාව. එතකොට මේ කොටස තමයි ඩිම්බ කෝෂය මේ ටික තමයි බීජ. ඉතින් ඔය විදිහට හැම එකකම අපිට එහෙම බලන්න පුළුවන්. අපි ඕනි නම් විපිඤ්ඤා ගෙඩියක් කපලා බලමු. හරි. දැන් මේ බලන්න විපිඤ්ඤා ගෙඩිය කපපුවාමත් ඒක ඇතුළෙත් මේ ඩිම්බ කෝෂයේ ඇතුලේ බීජ ගොඩාක් දකින්න ලැබෙනවා. අර ඉස්සෙල්ලා කියපු ආකාරයටම ඔය විදිහට මම තව පැහැදිලි කරනම් මෙන්න මේවත් අපි බෝංචි ඔබ නිතර දන්න ඒවා. හරිද? එතකොට මේකෙත් මෙන්න මේ විදිහට මම පෙන්නන්නම් මෙතන තියලා මේන් බලන්න මේකත් එක්ක සංසන්දනය කළා මම මේ අදපු රූපෙත් එක්ක මේ බෝංචි කරලේ මේ තියෙන්නේ බීජ. මේවා කලින් නම් ඩිම්බ දැන් බීජ බවට පත් වෙමින් පවතිනවා. එතකොට ඔබට මේ ගෙදරට ගේන එළවලු වර්ග ගොඩාක් ඒවය මේවා නිරීක්ෂණය කරන්න පුළුවන්. තව වර්ග ගොඩක් තියෙනවා දුවල පුතාලා. එතකොට ඒවා නිරීක්ෂණය කරන්න. ශාක ලෝකයේ රූපාකාර විවිධත්වය ගැන අප කතා කරන්නේ ප්‍රාථමික පන්තිවල ඉගෙන ගන්න දරුවන්ගේ පටන් උසස් පෙළ විභාගයේ දක්වාම මේ පාඩම ඉතා වැදගත්. ඔබ දන්නවා පරිසරය කියලා පාඩමක් තියෙනවා, කෘෂි විද්‍යාව කියලා පාඩමක් තියෙනවා, ඊට පස්සේ විද්‍යා විෂය ධාරාවට අදාළව ජීව විද්‍යාව කියලා විෂයක් තියෙනවා, කලින් උද්භිද විද්‍යාව කියලා විෂයක් තිබුණා. මේ හැම විෂයකටම මේ පාඩම ඉතා වැදගත්. මතක තියාගන්න ශිෂ්‍යත්ව විභාගයටත් අදාළයි මේ සමහර කරුණු කාරණා ශාක ලෝකයේ ඇසුරින් විවිධ ප්‍රශ්න අහනවා ශිෂ්‍යත්ව විභාගයටත්. ඒ සඳහාත් වැදගත් මේ පාඩම. ශාන්ත පතිනායක ගුරුතුමා. ඔව්. ඊගාවට අපි දැන් තිස්සස නවත්තපු තැනින් ඉස්සරහට යමු. සර් දැන් ඉතා හොඳින් පැහැදිලි කරා මේ ඵලයක් තුල බීජ කොහොමද පවතින්නේ, ඒක විද්‍යාත්මකව මොන විදිහට විස්තර ගන්න පුළුවන් කියන එක පැහැදිලි කළා. එතකොට අපි දැන් බලමු ඒ ඵලය තුල බීජ ඇතිවීම සඳහා
අවශ්‍ය වන කාරණා කීපයක් පිළිබඳව එතෙන්දී වැදගත් වන කාරණාවක් තමයි පරාගණය කියන සංසිද්ධිය. පරාගණයක් වෙලා තමයි ඊට පස්සේ බීජ බවට පත්වීම ඩිම්බ බීජ බවට පත්වෙන්නේ. පරාගණය කියලා කියන්නේ අපි ඒක පැහැදිලි කළොත් මේ විදිහට ඒක ඇත්තටම දකින්න පුළුවන් ඉන්නේ බීජ ශාකවල ඒ කියන්නේ විවෘත බීජක ශාකවල වගේම ආවෘත බීජක ශාක දෙකේම පරාගණයක් කියන සිද්ධියක් තියෙනවා. මොකද දැන් අපි මල් නැත්තම් පුෂ්ප සෑදිනවයි කියලා කිව්වේ ආවෘත බීජක ශාකවල විතරයි. ඒ වුණාට පරාගණය කියන සිද්ධිය විවෘත බීජක ශාකවලත් තියෙනවා. ඒ කියන්නේ පයිනස් ඒ වගේම මඩු ශාකයේ සයිකස් කියන ශාකෙත් තියෙනවා. ඒක පොඩ්ඩක් අපි පැත්තක තියලා ආවෘත බීජක ශාකවල කියන්නේ මල් පිපෙන ශාකවල පරාගණය පිළිබඳව බලමු. පරාගණය කියලා කියන්නේ කිසියම් පුෂ්පයක රේණුවල තියෙනවා පරාගධානී කියලා කොටසක්. අපි කලින් කතා කරා ඒ පරාගධානී ඇතුලේ ඇති වෙනවා පරාග. අන්නේ පරාග විසිරීලා ගිහිල්ලා කිසියම් මාර්ගයක් ඔස්සේ කියන්නේ කිසියම් ව්‍යාප්ත වන කාරකයක් ඔස්සේ පැතිරිලා ගිහිල්ලා පුෂ්පයක එම විශේෂයෙන්ම පුෂ්පයක කලංකයක් මත පතිත වීමේ ක්‍රියාවට අපි කියනවා පරාගණය කියලා. ඒ කියන්නේ අපි දැන් ගත්තොත් එහෙම මෙන්න මේ වගේ ගත්තොත් මේ තියෙන පරාගධානියක් මේ සූත්‍රිකාවක් මේක කැපුවාම මෙන්න මේ වගේ කෝෂ හතරක් තියෙනවා. මෙන්න මේ කෝෂ හතර තුල මේ වගේ ඇති වෙනවා පරාග. ත්‍රිමාන කරොත් මෙන්න මේ වගේ. ඊට පස්සේ මෙන්න මේ බිත්තිය බිඳ වැටිලා මේ බිත්තිය බිඳ වැටිලා කැඩිලා ගිහිල්ලා මෙන්න මේ පරාග එළියට එනවා. පරාග එළියට ඇවිදිලා ඊට පස්සේ සුළඟ මගින් එහෙම නැත්නම් සතුන් මගින් එහෙම නැත්නම් ජලය ඔස්සේ මේ මං අදින්නේ අර කීලයක් සහ කලංකයක් මේ වගේ ව්‍යාප්ත වෙලා ගිහලා මේක මත පතිත වෙනවා. ඒතර අන්න ඒ වගේ පතිත වෙන ක්‍රියාවට නැත්නම් මේ පරාග කණිකා පිටවන පරාග කණිකා එම විශේෂයෙන්ම ශාකයක පුෂ්පයක ජායාංගයේ කලංකයක් මත පතිත වෙන එකට අපි කියනවා පරාගණය කියලා. එම විශේෂයෙන්ම පතිත වෙන්න ඕන. වෙන ඒවා පතිත වුණාට වැඩක් නැහැ. අනිවාර්යයෙන්ම එම විශේෂයෙන් පතිත වෙන්න ඕන. එහෙම නැත්නම් තේරුමක් නැහැ. ඒක පොල් ගහක පරාග කණිකා දෙල් ගහක තැම්පත් වුණාට ඒකෙන් ප්‍රයෝජනයක් නැහැ. ඒකට පරාගණය කියන්න බෑ. පරාගණය කියන්න බෑ. ඔය පැණි දොඩම් හිටවපුවාම ඇඹුල් දොඩම් හැදෙන්නේ කොහොමද? පැණි දොඩම් එතකොට ඒක වෙනම විස්තර කරන්න ඕන දෙයක්. ඒක වෙන්නේ අපි බීජයක් හිටවලා පැලයක් හදාගත්තොත්. බද්ධ කළා පැලයක් හදාගන්නවා නම් ඒ ප්‍රශ්නේ එන්නේ නැහැ. බීජයක් හිටවලා පැලයක් හදාගන්නකොට දැන් ඒ බීජය අපි ලබා ගන්නේ හොඳ රසවත් පැණි දොඩම් තියෙන ගහකින් වෙන්න පුළුවන්. හැබැයි මේ බීජය හැදෙනකොට ඒ බීජයට අදාළ ඩිම්බය සංසේචනය වුණේ ඒ ළඟ අහල පහල තියෙන ඇඹුල් දොඩම් වලින් ආපු පරාග කණිකාවකින් වෙන්න පුළුවන්. එතකොට අපි මේ බීජය ගන්නෙ පැණි දොඩම් ගෙඩියකින් වුණාට ඒක පරාගණය වෙලා තියෙන ඇඹුල් දොඩම් වලින් ආපු පරාග කණිකාවකින්. ඒ නිසා ඒ බීජ පැලය පැල කරලා සමහර ලාවට ගත්තාම අර මව් ශාකයේ තරම් මේ රසවත් ස්වභාවයක් නැහැ. නිකන් ඇඹුල් දොඩම් පැත්තට බර ස්වභාවයක් තමයි තියෙන්නේ. හැබැයි හසන්ත මහත්මයා දැන් බද්ධ පැල තියෙනවනේ. ඒ බද්ධ පැලවල ඒ ගැටලුව නැහැ. මොකද බද්ධ පැලයක් හදන්න ඕනි කරන ඒ අනුජය කියන එක ගන්නේ කෙලින්ම මේ ගහක ඒ කියන්නේ හොඳ රසවත් පළ තියෙන පැණි දොඩම් ගහකින්ම තමයි ගන්නෙ. ඒ නිසා ඒ ගැටලුව එන්නේ නැහැ බද්ධ පැලවල. බීජ පැලවල තමයි ගැටලුව එන්නේ. බොහෝ පළතුරු වර්ගවලට ওই ප්‍රශ්නේ තියෙනවා. ඔව් ඒක නිසා තමයි ඔය බද්ධ කිරීමේ තාක්ෂණය ගොඩාක් මිනිස්සු අතර ජනප්‍රිය වුනේ. මේකේ ගෙඩි මී පැණි වගේ රහයි කිව්වට ඒකේ ගෙඩි හැදුනට එහෙම මී පැණි වගේ රහක් නැහැ. ඔව් ඒ බීජ පැල හිටවපුවම තමයි ප්‍රශ්නේ එන්නේ. ඒ වගේම ඔබ මතු කරා මේ කාරණාවත් වැදගත් නිසා මම මේ අතුරු ප්‍රශ්නයක් හැටියට සුළඟ මගින් ජලය මගින් සතුන් මගින් කවුද ඒ සත්තු? ඔව් මෙහෙමයි දැන් ප්‍රධාන වශයෙන් මේකට දායක වෙන්නේ කෘමි සත්තු කෘමීන්. එතකොට දැන් කෘමීන්ගේ ඒ පරාගන ක්‍රියාවලිය සිදු කිරීමට අනුවර්තන තියෙනවා. ඒ අනුවර්තන ආධාර වෙනවා මේ පරාගන ක්‍රියාවලියට. දැන් අපි ගත්තොත් අපි වෙන වෙන මේක කතා කරමු.
ඒ කියන්නේ දැන් මේ ක්‍රියාවලියට දායක වෙනවා සුළඟ ඊගාවට ජලය ඊගාවට සතුන්. මෙන්න මෙතෙන්දි වැදගත් වෙන විශේෂයෙන්ම දැන් සුළඟ මගින් ගසාගෙන යන්න පුළුවන්. එතකොට ඒකට ගසාගෙන යාම සඳහා විවිධ අනුවර්තන තියෙනවා. ඒ කියන්නේ පරාගකණිකා සැහැල්ලු වෙනවා. එතකොට පරාගකණිකා කුඩා වෙනවා. ඒවා එතකොට පුෂ්ප ඉහළින් පිහිටනවා සුළඟට ගසාගෙන යන්න. අන්න ඒ වගේ අනුවර්තන තියෙනවා. ඒකට ජලය ඔස්සේ යනවා ජලයේ පාවෙලා යන අනුවර්තන තියෙනවා. උදාහරණයක් හැටියට අපි ගත්තොත් ඔය දැන් වැලිස්නේරියාවේ ගත්තොත් එහෙනම් වැලිස්නේරියාවල ඇත්තටම අර පුෂ්පය දිග වෘන්තයකින් තියෙන මෙහෙම සම්බන්ධ වෙලා තියෙන මෙහෙම දැන් ජල මට්ටම තියෙනවා නම් වැලිස්නේරියා ශාකයේ මෙහෙම තියෙනවා නම් ඒක නිමග්න ශාකයේ මෙන්න මේ වගේ දිග වෘන්තයකින් පුෂ්පය මෙතෙන්ට එනවා. එතකොට මේ ජල මට්ටම වෙනස් වෙනොත් මේක වෙනස් වෙන්න පුළුවන්. එතකොට තවත් ශාකයකට මේ පරාග ජලය ඔස්සේ පැතිරලා යන්න පුළුවන්කම තියෙනවා. ඔය පොල් ගෙඩි ජලයේ පාවෙලා ගිහිල්ලා කොහේ හරි පැලවෙන වෙලාවල් තියෙනවා. ඔව් එතකොට ඒක අර වෙනම එකක්. ඒක ඵල ව්‍යාප්තිය. ඒ ඵලය ව්‍යාප්ත වෙන ආකාරය මේ පරාග ව්‍යාප්ත වෙන එකම ආකාරයකට තමයි යන්නේ. නමුත් සිද්ධි දෙකක්. එතකොට ඊගොඩ අනික තමයි සතුන් ගත්තාම සතුන්ගේ සිත් ගන්නාසුළු ආකර්ෂණීය අනුවර්තන තියෙනවා. අපි ගත්තොත් එහෙම මේකට වැදගත් වෙන්නේ ප්‍රධාන වශයෙන්ම කෘමීන්. දැන් කෘමියක අපි දර්ශීය වැන්දොත් එහෙම මෙන්න මේ වගේ අපිට පෙන්වන්න පුළුවන්. මෙන්න මේගොල්ලන්ගේ තියෙනවා මෞක උපාංග. ඒ මෞක උපාංග අනුවර්තනය වෙලා තියෙන සමහර වෙලාවට පරාග රැගෙන යන්න. දැන් මේ වගේ තියෙන්න පුළුවන් සමහරලාවට දිග ෂුණ්ඩාවක්. ඒ වගේම සමහරලාට මේ ඇඟේ තැවරිලා යන්න පුළුවන්. එහෙම තවත් දැන් එක පුෂ්පයකට ආපු කෘමියෙක් එහෙම නැත්නම් සමනලෙක් වෙන්න පුළුවන් සමනලු විශේෂයෙන්ම අපි මීමැස්සෙක් කියමු. ඔව් මීමැස්ස විශේෂයෙන්ම වැදගත්. මීමැස්ස ගොඩාක් පරාගණයට උදව් වෙනවා. ඒතකොට මේ පරාග මේගොල්ලන්ගේ ඇඟේ තැවරුණාට පස්සේ තව ශාකයකට යනකොට ශාකයට ගියාට පස්සේ විශාල වශයෙන් මේ කලංක මත තැවරෙන්න ඉඩකඩ තියෙනවා. මීමැස්ස හදන මේ වදේ තියෙන්නේ මොනවද? මේ වදේ තියෙන්නේ ඒක මෙහෙම දැන් මේ වදයක් ගත්තාම ඒ මේ වදේ තියෙනවා ඒක ලොකු ඒක ඇත්තට සමාජවාසී ජීවන ක්‍රමයන් ඒගොල්ලන්ගේ තියෙන්නේ. ඒ සමාජවාසී ජීවන ක්‍රමයට තියෙනවා සෑදිච්ච විශාල සංවිධානාත්මක රටාවක්. ඒ කියන්නේ මේ වදේ ගත්තාම කෝෂ තියෙනවා. ඒ කෝෂ ඇතුලේ ඒගොල්ලන්ගේ පැණි හා පරාග ගෙනාපුවා තැම්පත් කරලා දිනවා. ඒතර ඒගොල්ලන්ගේ ඇත්තටම අර ඒගොල්ලන්ගේ පැවැත්ම සඳහා ආහාර වශයෙන් පැණි සහ පරාග අරන් එක තමයි ගොඩක් වෙලාවට ඒගොල්ලන් කරන්නේ. එතකොට පැණිත් වෙනවා පරාගත් වෙනවා ඊට පස්සේ ඒවා ඒගොල්ලන්ගේ එදිනෙදා භාවිතයට පාවිච්චි කරනවා. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ ආහාර වශයෙන් භාවිතා කරනවා. එතෙන්දී මීමැස්සන්ගේ තියෙනවා වෙනම සමාජවාසී ජීවන ක්‍රමයක්. ඒක වෙනම කතා කළ යුතු දෙයක්. නෑ මට දැනගන්න උනේ මලේ කුමන කොටසද මෙයා අරගෙන ගිහිල්ලා මේ තැම්පත් කරන්නේ ගබඩා කරගන්න කියන එක. ඔව් පැණි සහ පරාග. පැණි කියන්නේ මොනවද? ලයිෆ් බොයි ෂැම්පූල ඇති කිරි ප්‍රෝටින් සහ මල්ටිවිටමින් හිසකෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. ලයිෆ් බොයි ෂැම්පූල ඇති කිරි ප්‍රෝටින් සහ මල්ටිවිටමින් හිසකෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. ඔව් මෙහෙමයි දැන් පැණි කියලා කියන්නේ දැන් මේ සමහර ශාකවල තියෙන මදු කෝෂ. එතකොට මේ මදු කෝෂ වලට මේගොල්ලන් ආකර්ෂණය වෙනවා. ආකර්ෂණය වෙලා මේගොල්ලන් ඇත්තටම අර මලේ ඒවා ලබා ගන්න උත්සාහ කරනකොට අර මේ උපකරණ, ඒ කියන්නේ මේකට අපි කියනවා මෞක උපකරණේ, එහෙම නැත්නම් මුඛ උපාංග කියලා. ඒවායේ තැවරෙනවා පරාග. එතකොට එයා එක තව තැනකට අරන් යනවා. එයා ගිහිල්ලා එනන් තවත් මලකින් පැණි සහ පරාග ගන්නකොට පැණි බොනකොට මදු කෝෂ වලින් ලබා ගන්නකොට මේ පරාග ගෙනිච්ච ඒවා අහම්බෙන් අර කලංකය මත තැවරෙනවා. ඒ විදිහට ස්වයන් සිද්ධව ඒක වෙනවා. සමනලයා ගන්නෙත් ඔය පැණිම තමයි. සමනලයාගේ විශේෂයෙන්ම ඒ මදු කෝෂයක් අපි ඇඳලා පෙන්නමු නේද? පුෂ්පයක මදු කෝෂයක් පිහිටන විදිහ. මොකද ඔය මේ මා මේ ප්‍රශ්නේ ඇහුවේ දැන් මේ පැණි කියන්නේ ලෝකේ මහ පුදුමාකාර විස්මිත නිර්මාණයක්නේ. දැන් ලොකු ප්‍රශ්නයක් තියෙනවා මීමැස්සෝ එන්න අඩු වෙනවා, වඳ වෙලා යනවා. මී පැණි හිඟයක් එනවා, අඩුපාඩුවක් වෙනවා. මීමැස්සාගේ වියෝව කියලා කියන්නේ මහා ඛේද වාචකයක්. ආහාර නිෂ්පාදනයේ නැතිනේ. මෙතෙන්ට සම්බන්ධ කරගන්න ඉතා වැදගත් ජීව විද්‍යාත්මක ක්‍රියාවක් නේද මේක? ඔව්. සියලු මීමැස්සන් සහ බඹරුන් නැති වී ගිය කල මිනිසාද මිහිතලයෙන් ඉවත් වෙයි කියලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ මුළු ආහාර නිෂ්පාදන ක්‍රියාවලියටම ඔවුන් දායක වෙනවා.
විශේෂයෙන්ම කෘෂි රසායන ද්‍රව්‍ය භාවිතය නිසා තමයි මීමැස්සයි බඹරු සමනල්ලු සියලු දෙනාම විනාශ වෙලා ගිහින් ඒ වගේම දැන් අර මීමැස්සන්ගේ ගහණය අඩු වෙන්න බලපානවා ඔය ආක්‍රමණික ශාක දැන් ඇකේසියා වගේ ශාක බලපානවනේ. පතිනායක මහත්තයා ඔය මීමැස්ස අරගෙන යන මල් පැණි අපි ඊට පස්සේ මී පැණි කියලා හඳුන්වනවා. මල් පැණි මී පැණි බවට පත් වෙන්නේ කොහොමද? ඔව්. දැන් එක මෙහෙමයි. දැන් සතුන්ගේ දැන් විශේෂයෙන්ම දැන් සමනල්ලු වගේ සත්තු ගත්තාම ඒ මේගොල්ලන් ක්‍රමයෙන් ඒගොල්ලන් හිතන මෙන්න මේ වගේ නවා ගන්න පුළුවන් ෂුණ්ඩාවක්. ඒක දිගෑරපුවාම ඇතුළට දාන්න පුළුවන්. ඒ කියන්නේ සිහින් නලයක් තුලින් සිහින් කුහරයක් තුලින් ඇතුළට දාන්න පුළුවන්කම තියෙනවා. එතකොට ඒ වගේ දැන් අර මදු කෝෂ වලට මේ ෂුණ්ඩාව දාලා මදු අරගෙන යනවා. සෝබාදහම් විසින් යාට ඒක දීලා තියෙනම ඔය ඇතුළට දාන්න. අනුවර්තනයක්. ඔව්. අනුවර්තනයක්. ඒ වගේ අනුවර්තන තියෙන මේ ජීවීන් ගොඩක් ඉන්නවා. එතකොට විශේෂයෙන් ක්‍රොමීන් තමයි මේ අනුවර්තන දරන්නේ. විශේෂයෙන්ම මෙන්න මේ ෂුණ්ඩාව ඒකට ගොඩක් වැදගත් වෙනවා. එතකොට ඇත්තටම දැන් මීමැස්සගේ එහෙම ෂුණ්ඩාවක් නැහැ. මීමැස්සගේ ෂුණ්ඩාවක් නැහැ. මේක තියෙන්නේ සමනලුන්ගේ. එතකොට මීමැස්සත් අර පැණිහා පරාග ගන්නකොට පරාග තැවෙනවා. ඒ පරාග තව පුෂ්පයකට ගිහිල්ලා ඒකෙන් පැණි ලබා ගැනීමේදී මදු ලබා ගැනීමේදී අර පරාග ටික තැවෙනවා කලංකවල. ඒ නිසා එතන පරාගණයට අනියම් ආකාරයෙන් උදව්වක් වෙනවා. එතකොට දැන් මෙතන විශේෂයෙන් කියන්න ඕන දෙයක් තියෙනවා. දැන් මේ අමතර කාරණාවක් මීමැස්සෝ ගත්තාම මීමැස්සන්ගේ තියෙනවා සමාජවාසී ජීවන පිළිවෙතක්. ඒක හරි ලස්සන රටාවකට සැකසීලා තියෙනවා. සාමාන්‍යයෙන් අපි ගත්තොත් එහෙම මීමැසි ජනපදයක සාමාන්‍යයෙන් එක රැජිනක් සඳහා එක රැජිනක් ඉන්නකොට වැඩකාර මැස්සියන් ඉන්නවා 20000කට ආසන්න සංඛ්‍යාවක්. ඒ වගේම පිරිමි මැස්සන් ඉන්නවා 5000කට ආසන්න සංඛ්‍යාවක්. ඔතනින් සරු ජීවියා වෙන්නේ රැජින පමණයි. එතකොට වදේ පාලනය කිරීමේ සේරම කාර්යයන් කරන්නේ රැජිනටත් බලපෑම් කරමින් වැඩකාර මැස්සියන්. එතකොට මේගොල්ලන්ගේ දැන් මේ වදයක් ගත්තාම මේ වදේ පැණි ඇති වෙනවනේ. ඒතර මේ පැණි ඇති වෙන ක්‍රියාවලිය සඳහා දායක වෙන්නේ අර වැඩකාර මැස්සියන්ගේ කුඩා අපරිණත සතුන්. ඒගොල්ලන්ගේ කාර්යයන් බෙදලා දීලා තියෙන සම විභාජනයක් තියෙනවා. මිනිස්සුන්ටත් වැඩි ඉතා හොඳින් ඒක තියෙනවා. එතකොට ඒ කුඩා පැටවුන්ගේ කාර්යය තමයි අර ගෙනියන මදු ගිහිල්ලා තැම්පත් කරාට පස්සේ වදේ තුල පවන් සැලීම මගින් සාන්ද්‍ර කිරීමක් කරනවා. ඒ සාන්ද්‍ර කිරීමත් එක්කලා උකු වෙලා මේ පැණි බවට පත් වෙනවා. ඒ පවන් සලලා මේ වැඩේ කරන්නේ. පවන් සලලා තමයි කරන්නේ. එතකොට ඊට අමතරව දැන් අර ඒක කරන්නේ කුඩා වැඩකාර මැස්සියන්. රැජින මේකට සම්බන්ධතාවයක් නැහැ. රැජින ඉන්නේ වදය එකමුතුභාවයේ රඳවා තියාගෙන පෙරෝමෝන ශ්‍රාවය කරමින් වදේ එකමුතුභාවයේ තියාගන්න පමණයි. ඒ පවන් සලන්න වෙනම වැඩකාර කට්ටියක් ඉන්නවා. ඔව් ඒ කියන්නේ කුඩා පැටවුන තමයි අර ලේසි වැඩක් නේ ඒක. එතකොට අර ඊට වඩා පරිණත වැඩකාර මැස්සියෝ තමයි වදේ ආරක්ෂා කිරීමේ කාර්ය කරන්නේ, සතුරන් ආපුවම එලවලා දාන්නේ. ඒ වගේම ඊට අමතරව පැණි සහ පරාග හොයාගෙන නැත්නම් පැණි අරගෙන එන්න වෙනම කට්ටියක් ඉන්න වෙනම පිරිසකට බාර දීලා තියෙනවා. ඒතර ඒගොල්ලන් ඒ සොයාගෙන යෑමේ ක්‍රියාවලියේදී හරි ලස්සන සිද්ධියක් වෙනවා. එතෙන්දී ඒගොල්ලන් භාවිතා කරනවා මෙන්න මෙහෙම සිද්ධියක්. සූර්යයා තියෙනවා නම් මෙතන ඊගාවට මල් පිපෙන ශාක වැඩියෙන් තියෙන පැත්ත මේ හරිය කියලා අපි හිතමු. මෙතන කියලා හිතමුකෝ. ඉස්ලාම දැන් ශක්තිවන්ත වැඩකාර මැස්සියෝ ටිකක් මේ වටේ ගිහිල්ලා මල් ඉතා හොඳින් තියෙන ප්‍රදේශය හොයාගන්නවා. හොයාගෙන ඊට පස්සේ මෙතන තියෙනවා නම් අපි හිතමු මෙතන තමයි වදේ තියෙන්නේ. එතකොට මල් තියෙන ප්‍රදේශය මෙතන තියෙන්නේ. සූර්යයා තියෙන්නේ මෙන්න මෙතන කියලා හිතුවොත් මෙන්න මෙතන තියෙන කෝණයක්. එතකොට මෙන්න මේ මල් තියෙන දිශාව අනික් අයට දැනුම් දීම සඳහා මේ අර කලින් ඒ තොරතුරු ලබාගෙන ආපු වැඩකාර මැස්සියෝ මෙන්න මේ ආකාරයෙන් 8 ඉලක්කම ආකාරයට නැටුමක් ඉදිරිපත් කරනවා. රංගනයක්. අර ලයිසන් ගන්නකොට අට ගහන්නේ වගේ. එතකොට මෙන්න මේ රේඛාව පවත්ව ගන්න හරියටම මෙන්න මේ මල් තියෙන ප්‍රදේශයට කෙලින්. නටනකොට දැන් මේගොල්ලන්ගේ අර මීමැස්සන්ගේ තියෙනවා මෙන්න මෙහෙම ලක්ෂණයක්. මෙන්න මෙතන හීන් වෙලා තියෙන්නේ. ඒකට අපි කියනවා සේතුව නැත්තම් ඉස්මත් කියලා මෙන්න මේ වගේ. ඒ නිසා මේ පිටිපස්ස කෑල්ල හොල්ලන්න පුළුවන්. ඒ කියන්නේ නටවන්න පුළුවන්. එතකොට මෙන්න මේ හරි මේ පොදු සීමාවෙදී මේගොල්ලන් මේ පිටිපස්ස මේ වගේ නටවනවා.
අන්නේ චලනය කරන වේගයෙන් තමයි ඒගොල්ලන් දැනුම් දෙන්නේ කොච්චර දුරින්ද මල් තියෙන්නේ කියන එක දිශාව පෙන්වුම් කරන්න මෙන්න මේ රේඛාවෙන්. එතකොට අනික් මැස්සෝ තේරුම් ගන්නවා මේක තමයි සූර්යයා තියෙන දිශාව. එහෙනම් මෙන්න මේ දිශාවට යන්න ඕන කියලා ගිහිල්ලා පැණි අරගෙන එනවා. මේ ආකාර පිටිපසවල නටන නැටුම් බලින්න මේ මීම සංගීත දන්නේ ඇවිල්ලා තින්නේ නේද? වෙන්න පුළුවන්. බැලුවත් එහෙම නැටුම් තියෙනවනේ රූපවාහිනී නාලිකාව. දැම්මොත් බැලුන මීමස්සොත් නටනවනේ මේ විදිහට. ඔව් මීමැස්සෝ නටලා කරන්නේ අනිත් අයට sannivedanayak ලබා දෙනවනේ එකතු කරන් එන්න. ඒගොල්ලන් ලොකු රාජකාරියක් කරනවා. ඒතර මිනිස්සු හැටියට අපි මොකද්ද කරන්නේ? කට්ටිය නටනවා අපි බලන් ඉන්නවා. ඔව් දැන් මීට අමතරව තව තියෙනවා දැන් මේගොල්ලන්ගේ තියෙනවා තව වෘත නැටුම කියලා එකකුත්. දැන් මේ වගේ වෙන වෙන sannivedana ඉදිරිපත් කරන්න එක එක නැටුම් මාර්ග තියෙනවා. දැන් ඒතර මේ පැණි සහ පරාග සඳහා අදාළ වෙන්නේ මේක තමයි. ඒතර ඒ වගේ දැන් අර මේකට පරිබාහිරව දැන් ලොකු කතන්දරයක් තියෙනවා. ඒ වගේ දැන් අර සතුන් ආධාර වෙනවා අර පරාගන ක්‍රියාවලියට. සමනලයත් ඒ වගේ. සමනලයත් ඒ සමනලයා දැන් ඇත්තටම මෙහෙමයි දැන් සාමාන්‍යයෙන් දැන් සතුන් මගින් පරාගණය වෙනවා නම් මල් වලත් තියෙන අනුවර්තන ස්වභාව ධර්මයෙන් හැදිච්ච උදාහරණයකට දැන් අපි ගත්තොත් එහෙම ජලයේ තියෙන සමහර ශාක ගත්තොත් නෙළුම් මානෙල් වගේ ගත්තාම ජලයෙන් උඩට එනවා මල. ජලයෙන් උඩට එනවා දැන් මං හිතන්නේ දුවල පුතාලා දැකලා ඇති නෙළුම් මල් ලස්සනයි විශාලයි ඕලුත් එහෙමයි. එතකොට එහෙම මල විශාලව තියෙනවා නම් උඩට ඇවිදලා එකෙන් අදහස් වෙන්නේ ඒක ප්‍රචාරණය නැත්තම් ඒක පරාගණය වෙන්නේ සතුන් මගින්. ඒ කියන්නේ දෙන්නම බලාගෙන තමයි හැදිලා තියෙන්නේ. ඒ හැඩය දීලා තියෙන්නේ ඒ කාර්යය සඳහා. ඔව් එතකොට දැන් ජලය මගින් වෙනවා නම් බොහෝ වෙලාවට දැන් වැලිස්නේරියා වගේ එච්චර මල ලොකුත් නැහැ. මල එච්චර විශාලත් නැහැ. ජල මට්ටමේ තියෙනවා. ඉතින් ඒ වගේ අර දෙපැත්තෙම ඒ කියන්නේ පුෂ්පවලත් තියෙන අනුවර්තන ඒ වගේම සතුන්ගෙත් තියෙන අනුවර්තන. අපි ඔය පැණි ගැන කතා පැණි කුරුල්ලා කියලා වෙන කුරුල්ලෙක්ම ඉන්නවනේ. දැන් එයාගේ උනත් හොට බලන්න. ඔව් ඒ කියන්නේ පැණි කුරුල්ලාගේ හොට ගොඩාක් දැන් මේ වගේ උල් ස්වභාවයක් ගන්නවනේ. ඒ නිසා යාට පුළුවන් අර ඇතුළට ගොඩක් මේ හොට යවලා මදු අරගන්න. එතකොට ඒක පරාගණයට උදව් වෙනවා. දැන් දරුවන්ට එහෙම තියෙන ප්‍රශ්නයන්නේ මෙයාගේ හොට කොටයි, මෙයාගේ හොට දිගයි, මෙයාට මොකද මෙයාකාර දිග හොටක්, අපට හොටක් නැත්තේ මොකද වගේ ප්‍රශ්න තියෙනවනම් ඔන්න පිළිතුරු. සෝබාදහම විසින් තමන්ගේ පැවැත්මට ආරක්ෂාවට ආහාර සපයා ගැනීමට ප්‍රචාරණයට දීලා තියෙන උපක්‍රම තමයි මේ ඔබතුමා ඇඳ පෙන්නන්නේ නේද? ඔව් අනිවාර්යයෙන්. ඔව් එතකොට සාමාන්‍ය පෙළ දරුවන්, ඒ වගේම උසස් පෙළ දරුවන්, ඒ වගේම පුංචි පන්ති වල දරුවන්ට වැදගත් වෙන දෙයක් තියෙනවා විභාගවලදී මේ පරාගණය කියන එක හරියටවත් පරීක්ෂා කරලා බලනවා දන්නවද කියලා. ඒතර පරාගණය කියන එක ඇත්තටම පරාගණයේ තියෙන ආකාර දෙකක්. පරාගණය ගත්තාම මේක අපිට දෙකකට බෙදන්න පුළුවන්. එකක් තමයි ස්වපරාගණය. අනිකට කියනවා පරාගණය. ස්ව කියන වචනේම තේරුම ස්වයං කියන එකනේ. තමාගේම කියන අර්ථය තියෙනවනේ. ඒතර ඇත්තටම දැන් මේක සරලව තේරුම් ගන්න පුළුවන්. කිසියම් විශේෂයක ශාකයක පුෂ්පයක් තුල පරාගණය වුණොත් ඒක ස්වපරාගණය. ඊටාම සරලව තේරුම් ගන්න පුළුවන්. ඒ කියන්නේ ද්විලිංගික පුෂ්පයක් නම් ඒ කියන්නේ ද්විලිංග පුෂ්පයක් කියන්නේ පූමාංගේ නැත්තම් රේණු සහ ඩිම්බකෝෂයේ කීලේ කලංකයෙන් සෑදිච්ච ජායාංගයකට කියන කොටස් දෙකම තියෙනවා නම් අපි ඒකට කියනවා ද්විලිංගික පුෂ්පයක් කියලා. ඒතකොට ඒ වගේ එකදී පුළුවන්කම තියෙනවා එම පුෂ්පයෙන් පිටවන පරාග එම ශාකයේ කලංකය මත තැවරෙන්න. එතන අන්න ඒකට අපි කියනවා ස්වපරාගණය. එහෙම නැත්තම් මෙහෙම වෙන්නත් පුළුවන්. එක කිසියම් පුෂ්පයක ඇතිවන පරාග එම ශාකයේම වෙනත් පුෂ්පයක කලංකයක් මත තැවරෙන්න පුළුවන්. එහෙම නැත්තම් එම විශේෂයේම වෙනත් ශාකයක පුෂ්පයක කලංකය මත තැවරෙන්න පුළුවන්. ඒකට කියනවා පරපරාගණය. හරි එතකොට දැන් ස්වපරාගණය සහ පරපරාගණය කියන දෙකෙන් ජීව අඛණ්ඩතාවය කියන්නේ අනාගත පැවැත්ම සඳහා වඩාත් වැදගත් වෙන්නේ පරපරාගණය. ඒකට හේතුව ස්වපරාගණය වුණාම අර ජාන මිශ්‍ර වීම නැත්තම් ප්‍රවේණික ප්‍රභේදන කියන එක හැදෙන එක අඩු වෙනවා. මේ වගේ අර මල් දෙකක් අතර ඒ වගේ පරාගණයක් වුණොත් එහෙම එතෙන්දී අර නව ප්‍රභේදන ඇතිවීම සඳහා තියෙන ඊටකඩ වැඩි වෙනවා. ඒ නිසා බොහෝ වෙලාවට මේ පරපරාගණය සිදු කර ගැනීම සඳහා අනුවර්තන තියෙනවා. විශේෂ අනුවර්තන ගොඩක් අපිට දකින්න පුළුවන් වෙනවා පරපරාගණ අනුවර්තන හැටියට. උදාහරණයකට අපි ගත්තොත් එහෙම
අනුවර්තන කියන්නේ මේ හැඩ ගැහිම වගේ අර්ථයක් අනුවර්තනයක් කියලා කියන්නේ ඔය කිසියම් දෙයක් හරියට සිදු කර ගැනීම සඳහා විශේෂණය වීම. එතකොට දැන් අපිටම දැන් මේ වගේ තියෙනවා කියලා දැන් පුෂ්පයක් තියෙනවා. ඒ පුෂ්පේ අපිටම දීලිංගිකයි. මේ වගේ තියෙනවා ඩිම්බ කෝෂය මෙතන මෙහෙම තියෙනවා රේණු. එතකොට මේ දෙක අතර පරාගණය වෙන්න තියෙන ඉඩකඩ ගොඩාක් වැඩි. එතකොට මෙන්න මේක වළක්වන අනුවර්තන තියෙනවා. ඒකට තියෙන අනුවර්තන කීපයක් තමයි සමහරවල්ලාට තියෙනවා බහිර්වර්තී රේණු. ඒ කියන්නේ මේ රේණු මෙහෙට නැවිලා තියෙනවා මෙහෙම. එතකොට මේ අතර පරාගණයක් වෙන්න ඉඩකඩ අඩුයි. එතකොට මේ පරාගය යන්න පුළුවන් වෙන පුෂ්පයක් කරා. ඒක එකක්. ඊගොඩ එහෙම නැත්තම් මේ අතර බාධාවක් නැත්නම් මේ දුර මේ නැවිලා තියෙන පුළුවන් එහෙම නැත්නම් දුර වැඩි වෙන්න පුළුවන්. ඒ නිසාත් ස්වපරාගණය වළකිනවා. ඊට අමතරව පරිණත වීමේ කාල සීමාව. ඒ කියන්නේ මේ දෙකම පූමාංගය සහ ජායාංගය එකට පරිණත වෙන්නේ නැහැ. එකට පරිණත වෙන්නේ නැති වුනහම අනිවාර්යයෙන්ම පරාගවලට වෙන පුෂ්පයක කලංකයක් මත ගිහිල්ලා තමයි අර ලිංගික ප්‍රජනන ක්‍රියාවලියට දායක වෙන්න වෙන්නේ. මෙන්න මේ වගේ පරපරාගන අනුවර්තන තියෙන හින්දා ස්වභාව ධර්මයෙන්ම අර ප්‍රවේණික ප්‍රභේදන වැඩි කරන්න ඉඩකඩක් ලබා දීලා තියෙනවා ශාකවලට. පතිනායක මහත්තයා උදාහරණ කීපයකින් පොඩ්ඩක් පැහැදිලි කරොත් වටිනවා නේද? ස්වපරාගණය සහ පරපරාගණය. ඔව් දැන් පරපරාගණය වඩාත් වැදගත් වුණාට නැත්නම් ඒක ශාකයේ පැවැත්මට වැදගත් වුණාට ස්වපරාගණය වෙන ශාකයක් තියෙනවා. දැන් උදාහරණයකට වී ශාකය ගත්තාම ස්වපරාගණයක් වෙන්නේ. ඒ වගේම දැන් පරපරාගණය ගත්තාම පරපරාගණය තමයි බොහෝ ශාකවල වැඩිපුර දකින්න හම්බෙන්නේ. සාදික්කා වගේ ශාකවල පරපරාගණය සිද්ධ වෙනවා. එතකොට එතනින් අපිට පැහැදිලි වෙනවා දැන් බහුතරයක් ශාකවල පරපරාගණය වෙනවා කියන එකෙන් තහවුරු වෙන්නේ ස්වභාව ධර්මයෙන්ම අර ප්‍රවේණික ප්‍රභේදන. එහෙම නැත්නම් ශාක දිගු කාලයක් ඉතා හොඳින් පවතින වෙනස් වෙලා යන්න ඉඩකඩ සලස්වනවා කියන එක. හොඳයි. තිස්ස ජනනායක ගුරුතුමා ලයිෆ් බොයි ෂැම්පූල ඇති කිරි ප්‍රෝටින් සහ මල්ටිවිටමින් හිස කෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. ලයිෆ් බොයි ෂැම්පූල ඇති කිරි ප්‍රෝටින් සහ මල්ටිවිටමින් හිස කෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. පරපරාගණයයි ස්වපරාගණයයි නිකන් මේ වගේ නිකන් ඇඳලා පෙන්වන්නම් ඔබට මේ පොඩි රූපයක්. ඒ රූපයකින් බලපුවාම සමහර වෙලාවට වැඩිපුර පැහැදිලි වෙනවනේ. ඔන්න ඒක ශාකයක් තියෙනවා කියලා හිතන්නකෝ මෙහෙම. හරි. දැන් මේකේ තියෙනවා මල්. අපි අඳිමු. ඔන්න මල්. මේ විදිහට පුෂ්ප තියෙනවා කියලා හිතමු. එතකොට තව තියෙනවා ඒ විශේෂයෙන්ම තව ශාකයක් මෙතන. එම විශේෂයම මේ විදිහට. හැබැයි ඒ විශේෂය සමාන වුණාට ප්‍රභේදය වෙනස්. ප්‍රභේදය වෙනස් කියලා පෙන්වන්න මම මෙහෙම අඳින්නම් මේ ඒ පුෂ්පය මෙහෙම. සමහරට ප්‍රභේදය වෙනස් වෙද්දී මේ පුෂ්පේ වර්ණය වෙනස් වෙන්න පුළුවන්. දැන් හසන්ත මහත්මයා දැන් මිනිස්සු සමහර අය කළුයිනේ. නීග්‍රෝ වගේ. සමහර අය සුදුයිනේ. ඒ වුණාට ඒ ඔක්කොම මිනිස්සු ඒගොල්ලෝ අතර අන්තර් අභිජනනය කළා ඊළඟ පරම්පරාවක් බිහි කරන්න පුළුවන්. එතකොට මිනිස් විශේෂය නමුත් මිනිසුන්ගේ එක එක ප්‍රභේද තියෙනවා. ඒ වගේ ශාකවලත් මේ දෙකම එකම විශේෂයේ ප්‍රභේද දෙකක් වෙන්න පුළුවන්. අපි උදාහරණ වදමල් ගත්තොත් එහෙම වාට කීපයක තියෙන්න පුළුවන්. එතකොට දැන් අපේ ශාන්ත ගුරුතුමා කිව්වා වගේ මෙන්න මෙහෙම මේ බලන්න. මෙන්න මෙතන මේ පුෂ්පේ නිපදවපු පරාග කණිකාවක් ඇවිල්ලා මේ ඒ පුෂ්පයේම තැම්පත් වෙනවා නම් අන්න එතකොට අපි කියනවා ඒකට ස්වපරාගණය කියලා. අර තියෙන්නේ. ඊට පස්සේ මේ පුෂ්පේ නිපදවපු පරාග කණිකාවක් මේ මෙතන එතකොට තැම්පත් වුණොත් ඒක වැටෙන්නේ පරපරාගණයට. ඒක පරපරාගණය. එතකොට හරි ලස්සනට ඒක ගන්න පුළුවන්. ඊළඟට මේ පුෂ්පේ නිපදවපු පරාග කණිකාවක් නැත්නම් අපි මේකෙම ගමුකෝ. මේ පුෂ්පේ නිපදවපු පරාග කණිකාවක් ගිහිල්ලා මෙතන තැම්පත් වුණොත් ඒකත් වැටෙන්නේ පරපරාගණයට. එතකොට අපිට අර ඒක ලස්සනට මෙහෙම ගන්න පුළුවන්. යම් ශාකයක පුෂ්පයක නිපදවපු පරාග කණිකාවක් එම පුෂ්පයේම කලංකය මත පතිත වෙලා පරාගණය වෙනවා නම් ස්වපරාගණය. යම් ගහක පුෂ්පයක නිපදවපු පරාග කණිකාවක් ඒ පුෂ්පයේ හැර ඒ ගහේම වෙනත් පුෂ්පයක හෝ එම විශේෂයේම ශාකයක පුෂ්පයක තැන්පත් වෙනවා නම් මේ දෙකම පරපරාගණය. මේක විතරක්
ස්ව පරාගණය. මේක දිහා බලපුවම හොඳටම පැහැදිලි. මේ විදිහට පරාගණය වුණොත් ස්ව පරාගණය, මේකෙන් මේකේ පරාගණය වුණොත් මේකේ පරාගණය වුණොත් ඒ දෙකම පරපරාගණය. එතකොට පරපරාගණය වුණාම ලක්ෂණ මිශ්‍ර වෙනවා. සමහරවිට මේ දෙකම මිශ්‍ර වෙලා වෙනත් වර්ණයක් එන්නත් පුළුවන්. එතකොට ලෝකෙට අලුත් ප්‍රභේද හැදෙනවා. එතකොට අලුත් ප්‍රභේද හැදුනහම දැන් අර විවිධ ප්‍රභේද තියෙන එක ගොඩක් හොඳයි. විවිධ ප්‍රභේද තිබුණාම එකපාරට මොන හරි පරිසර සාධකයක් වෙනස් වුණොත් එක එක විදිහේ ප්‍රවේණික ප්‍රභේදන තියෙනකොට ඔක්කොම මැරිලා යන්නේ නැහැ. ඉතුරු වෙන කට්ටියකුත් අනිවාර්යෙන් ඉන්නවා. සියලු දෙනාම එකම වගේ වුණොත් මොනවා හරි පාරිසරික වෙනස් වීමක් ආවොත් සේරම මැරිලා යන්න පුළුවන්. කොවිඩ් වසංගතය තමයි හොඳම උදාහරණය. ඒ වාගේ දැන් මිනිස්සු ගත්තොත් මිනිස්සු ඔක්කොගේම ප්‍රවේණික සංයුතිය සමාන නැහැ. ඒ වාගේ වසංගතයක් ආපු වෙලාවකට මිනිස්සු සියලුම දෙනාගේ ප්‍රවේණික සංයුතිය සමානයි නම් වෛරසයට ඔරොත්තු දෙන මිනිස්සු කියලා જાතියක් නැති වෙන්න පුළුවන්. ඒ නිසා මිනිස්සුත් විවිධ වෙන එක හොඳයි. ශාකත් විවිධ වෙන එක හොඳයි. එකම විශේෂය තුල විවිධත්වයක් තියාගන්න තමයි මේ පරපරාගණය කියන එක ශාක විසින් භාවිතා කරන්නේ. ජනනායක මහත්තයා සමහර ශාක තියෙනවා ගෙඩි හැදෙන්නේ නැහැ. ගෙඩි හැදෙනවා කියලා හිතාගෙන ගෙනල්ලා හිටවනවා ගෙඩි හැදෙන්නේ නැහැ. සමහර අය කරපු වැඩ තියෙනවා විදේශීය ශාක වර්ග තියෙනවනේ සමහර ඒවා ගෙනල්ලා හිටව ගන්නවා. ඔලිව් ගහක් කියලා කියමුකෝ ඔලිව් අපේ සාමාන්‍ය මේ නෑනේ වවන්න පුළුවන් ලංකාවේ. ඉතින් ගෙනල්ලා හිටවනවා ගෙඩි හැදෙන්නේ නැහැ. ඔහොම සිද්ධින් වාර්තා වෙච්ච තියෙනවා. මොකද්ද ඇපල් හිටව ගත්ත ඒවා තියෙනවා. ඒකට නම් පැහැදිලිව කියන්න පුළුවන් හේතු. ඇපල් ගෙඩියකුත් තියෙනවා මෙතන. දැන් මේ වගේ ඇපල් ගෙඩියක් එහෙම හැදෙනවා නම් කොයිතරම් ෂෝක්ද අපේ ගෙවත් එක නේද? මොනතරම් මේ කොච්චර තෘප්තියක් ඇති වෙයිද මේ ඇපල් ගෙඩියක් හැදෙනවා නම්. මෙතන තියෙනවා පොඩි ප්‍රශ්නයක්. ඒක තමයි මෙන්න මේක. දැන් අපිට ඇපල් ගහක් අපි හිතමු ඇපල් ගහක් අපිට හදාගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ අපේ ගෙවත් එක. හිතවල බලන්න හැදෙනවා. ඇපල් ගහ හැදෙනවා. හැබැයි මේකේ මල් පිපෙන්නේ නැහැ. මල් පිපෙන්නෙත් නැහැ. මල් පිපෙන්නේ නැති වුණාම පරාගණය සංසේචනය නැහැ. ඒතර ගෙඩි හැදෙන්නෙත් නැහැ. ගහ හොඳට හැදෙයි. ඇපල් කොළ මැල්ලුමක් වගේ කන්න පුළුවන් නම් ප්‍රශ්නයක් නැහැ. ඒ වල්දන්නේ කන්න පුළුවන්ද බැයිද කියලා. මර ගෙඩි හැදෙන්නේ නැහැ. ඒකට හේතුව මෙන්න මේකයි. මේකේ මල් පිපීමට බලපානවා උෂ්ණත්වය. බලපානවා. මෙයාගේ මල් පිපෙන්න පහළ උෂ්ණත්වයක් අවශ්‍යයි. ඒ කියන්නේ බොහොම සීතල උෂ්ණත්වයක් අවශ්‍යයි පුෂ්පීකරණය උත්තේජනය වෙන්න. ඒකට හේතුවත් විද්‍යාඥයෝ හොයලා තියෙනවා මෙතන මොකද්ද වෙන්නේ කියලා. ඒ වෙන දේ තමයි මෙන්න මේක මේ වර්නලීන් කියලා සංයෝගයක්. මේක හෝමෝනයක් කියලාත් සමහර වෙලාවට තියෙනවා. මෙන්න මේක හැදෙනවා මේ අධික ශීතලයේදී. ඒ සීතලේදී වර්නලීන් හැදුනහම පස්සේ ඒ වර්නලීන් වලින් තමයි මල් පිපෙන එක උත්තේජනය වෙන්නේ. එතකොට අපි මෙහෙම ගත්තොත් ශීත ඍතුවට පස්සේ එනවා වසන්ත ඍතුව. එතකොට ඒ කියන්නේ ඔය ගොඩක් රටවල් වල ද්‍රවාසන් උඩට යනකොට අපි සමකේ ආසන්න නෙමෙයි මේ ශීත ඍතුව තියෙනවා වින්ටර් එක. ඊට පස්සේ එනවා ස්ප්‍රින්ග් එක. එතකොට ශීත ඍතුවේදී ඔබ අර අටපට්ටම වැඩසටහනෙත් පෙන්වුවේ ගොඩාක් රටවල ශීත ඍතුවක් තියෙනකොට ඒවයි ඍණ ගණන් වලට යනවා. ඒ ඍණ ගණන් වලට ගියාම ඍණ 15 කියලා අපි හිතමුකෝ උෂ්ණත්වය. ඒ වගේ ගානකට ගියාම මේ වර්නලීන් හොඳට හැදෙනවා. එතකොට ඒ වර්නලීන් හදලා තියාගෙන ශීත ඍතුවේදී හැදෙන වර්නලීන් ප්‍රමාණය වැඩි වුණොත් වසන්තයේදී පිපෙන මල් ගාන වැඩි වෙනවා. මල් ගාන වැඩි වෙනකොට ගෙඩි ගාන වැඩි වෙනවා. හොඳම උදාහරණය තමයි ශීත ඍතුව දරුණු වුණොත් වසන්තයේදී හැදෙන මල් ගානයි ගෙඩි ගානයි වැඩි වෙනවා. අර වර්නලීන් ප්‍රශ්නේ නිසා. අපි ගෙදර ගෙනහිල්ලා හිටෝ ගන්නවා. වර්නලීන් කියන සංයෝගයේ හැදෙන්න තරම් ඕනි කරන ශීත ස්වභාවයක් නැති නිසා මල් පිපෙන්නෙත් නැහැ, ගෙඩි හැදෙන්නෙත් නැහැ. හැබැයි නුවරඑළිය පැත්තේ ඇපල් පෙයාස් වගේ දේවල් හදන්න පුළුවන්. මොකද ඒ ප්‍රදේශවල දෙසැම්බර් මාසේ යම්කිසි ආකාරයකට මේ ඍණ ගණන් වලට නොගියත් ධන 6 4 ඒ වගේ ශීත ස්වභාවයක් තියෙනවා.
ඒකෙදි අර හැදෙන වර්නලින් වලින් මල් පිපීම සිද්ධ වෙනවා. නමුත් හොඳ අස්වැන්නක් ගන්න බෑ. සාමාන්‍ය අස්වැන්නක් තමයි ගන්න පුළුවන්. ශීත ඍතුවක් තියෙන තැන දැන් ඒකෙත් හරි විශේෂ දෙයක් තියෙනවා මේ පරිසරයේ. අර ගුරු ගීතයේ පොතෙත් තියෙන්නේ. ශීත ඍතු එළඹේවි, දරුණු ශීත හිම කුණාටු ඇති වේවි, ඒත් වසන්තේ එනවා සත්තයි කියලා. ඒ කියන්නේ මේ ශීත ඍතුවේ කටුක බව වැඩි වෙන්න ගස්වල වර්නලීන් හැදෙනවා වැඩි. එතකොට මල් පිපෙනවා වැඩි. ශීත ඍතුව දරුණුනහම තමයි වසන්තේ ලස්සන වෙන්නේ. කන්දක් නැග්ගාම පල්ලමකුත් තේනවා කියනවා. තියෙනවා කියනවානේ. ආන්න ඒ වගේ. ඒ වගේම තිසජනනායක මහත්තයා නුවරඑළියේ වැවෙන සරුවට වැවෙන සමහර එළවලු වර්ග මේ පහතරට පළාත්වල වැවෙන්නේ නැහැ. ඒත් උෂ්ණත්වයේ ප්‍රශ්නේ තමයි තියෙන්නේ එතකොට. ඒ උෂ්ණත්වයේ ඒ කියන්නේ ඒ ශාක හැඩ ගැහිලා තියෙන්නේ යම්කිසි පාරිසරික තත්වයකට හරිම සංවේදී ශාක පරිසරයට. ඒ පරිසර සංවේදීභාවය නිසා තමයි ඔබ දැකලා ඇති රබර් වල එක කාලයකට මුළු සේරම කොළ ටික හැල්ලා යනවා. එක කොළයක්වත් ඉතුරු වෙන්නේ නැහැ. ඒ පරිසර සංවේදී සමහර ශාක හරිම සංවේදී. කියන්නේ නිවර්තන පරිසරයට අනුවර්තනය වෙච්ච ශාක තියෙනවා, සෞම්‍ය පරිසරයට අනුවර්තනය වෙච්ච ශාක තියෙනවා. දැන් පළාත මාරු කරලා හිටපුවාන් පස්සේ ඒකේ ඒ අදාළ කාර්යය හරියට කෙරෙන්නේ නැහැ. අපි දන්නවා යුරෝපයේ, ඇමරිකා එක්සත් ජනපදයේ, කැනඩාව වගේ රටවල කොළ හැලෙන සමයක් තියෙනවා. හැලවීන් කියලා අපි කියනවා. හරි ලස්සන කාලයක් රතු වෙලා, කහ වෙලා, ගස් පාට ගැහිලා සේරම හැලිලා. හැබැයි සමහර ගස්වල හැලෙන්නේ නැහැ. ඔව්. ඒත් ඔරොත්තු දීලා ඉන්න ශාක තියෙනවා. ඒවට කියන්නේ සදාහරිත ශාක. එවර්ග්‍රීන්. මම අර මේ පරාගණය පිළිබඳ කාරණාවක් මතුවෙච්ච හින්දා දැන් අපි හුදකලා එක ගහක් සරුවට ඔබ කිව්වා වගේ වවා ගත්තොත් එහෙම දැන් මෙයාට ඉතින් මල් හැදෙන්න, ගෙඩි හැදෙන්න පරාගණය කරගන්න විදියක් නැහැ නේ. අහල පහල ගෙදරක ඔය ඇපල් ගහක්වත් තියෙනවා නම් පොඩ්ඩක් දෙන්න එකතු වෙලා පරාගණයක් දාගෙන ගෙඩියක් හදාගන්න පුළුවන් වෙයි නේද? අහල පහල පිපෙන්න බෑ පරාගණය. ඔව්. ඒ වර්ගයෙන් තව ගස් නැතිවීම බලපාන්නේ නැද්ද? එහෙම වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ දැන් පරාගණය වෙන්න ඕනි ගෙඩි හැදෙන්න. හැබැයි මල් පිපෙන්න ඒක අදාළ නැහැනේ. මල් පිපෙන්න අනිවාර්යෙන් බලපාන්නේ උෂ්ණත්වය. උෂ්ණත්වයේ ශීත ස්වභාවයේ තිබුණොත් තමයි මල් පිපෙන්නේ. මල් පිපුණොත් තමයි පරාගණය වෙන්නේ. ඒතර මල් පිපෙන්නේ නැති ප්‍රශ්නේ තමයි ගොඩක් දුරට තියෙන්නේ. පරාගණය වෙන්නටත් ඒ වර්ගයේ ගස් තියෙන්න ඕන ගස් තියෙන්න ඕන. පැය 24ක් ඇතුළත සූර්යාලෝකයේ ලැබෙන පැය ගානක් බලපානවා. ඒ කියන්නේ ඒක නිසා කියනවානේ දිගු දිවාකාලීන ශාක සහ කෙටි දිවාකාලීන ශාක කියලා. දැන් ඒ සමහර ශාකවල මල් පිපෙන්න දිග දිවා කාලයක් ඕනි. සමහර ශාකවල මල් පිපෙන්න කෙටි දිවා කාලයක් තිබුණාම. ඒ නිසා සීසනල්. ඒ කියන්නේ සමහර ඒවා එක කාලයකට මල් පිපෙනවා, අනිත් කාලෙදි මල් පිපෙන්නේ නැහැ. ඒ කියන්නේ අපිට අර සමහර ඒවා සීසනලි ඒ කියන්නේ කාලයකට විතරක් හම්බෙන්නේ ඒක නිසා. ඔය ගස් මහා පුදුමාකාරයි නේද? බලාගෙන ගියාම අපට නොපෙනුනාට අහල පහල ඒ වර්ගයේ ගස් දිහා බැල්ම දාගෙන ඇති නේද? අපි දෙන්නට පොඩි පරාගෙන පාරක් දා ගන්න පුළුවන් වගේ. තව දෙයක් තියෙනවා මේ හසන්ත මහත්මයා මේ පරාගණය ගැනම කතා කරපු හින්දා මම මේ කිව්වේ. මේ සමහර පුෂ්ප තියෙනවා මේ ඒක ඇත්තටම මේ මං ඇඳලා පෙන්නන්නම් එතකොට තේරෙයි. ඔන්න බලන්න. දැන් මෙහෙම මම මේ පුෂ්පය අඳිනවා. දැන් දූලා පුතාලත් බලලා මට කියන්න පුෂ්පයක් ගැන අපි මුල් පාඩමේදීම කියලා දුන්නානේ ඔයගොල්ලන්ට. මෙන්න මණිපත්‍ර, මෙන්න දලපත්‍ර. කොහොම හරි. එතකොට මෙන්න ඩිම්බ, මේ තියෙන ඩිම්බ කෝෂය, මේ තියෙන්නේ කලංකය, මේ තියෙන්නේ කීලය. මෙන්න මේ පුෂ්පයේ තියෙන අඩුපාඩුව කියන්න පුළුවන් නම් බලලා දූලා පුතාලා. දලපත්‍ර තියෙනවා, මණිපත්‍ර තියෙනවා, ඩිම්බ කෝෂය තියෙනවා, ඩිම්බය තියෙනවා, කීලය තියෙනවා, කලංකය තියෙනවා. ඒක අඩුපාඩුවක් තියෙනවා. ඒ අඩුපාඩුව තමයි මේකේ රේණු නැහැ. රේණු නැති පුෂ්ප තියෙනවා. ඒ රේණු නැති පුෂ්පය කියපුවාම මේක ඇවිල්ලා මොන පුෂ්පයක්ද මේක? ජායාංගී කොටස විතරයි තියෙන්නේ. ස්ත්‍රී කොටස විතරයි තියෙන්නේ, පුරුෂ කොටස නැහැ. එතකොට මේක එතකොට අපි කියනවා මේ වගේ පුෂ්පයක් ඒකලිංගික පුෂ්පයක් කියලා. එතකොට මේකට කියන්න වෙන්නේ ඒකලිංගිකයි ජායාංගී පුෂ්පයක්. මේකම මෙන්න මෙහෙම තියෙනවා සමහර විට. මොන බලන්න මේ දැන් මම ඒ රූපෙම වෙනස් කරලා ඇඳලා පෙන්නනවා. එතකොට මොකද වෙන්නේ කියලා බලන්න. මේකේ තියෙනවා මෙහෙම. මෙහෙම බලන්න. දැන් මේකේ මේ පුෂ්පයේ මොකද්ද තියෙන අඩුපාඩුව? මේකේ වෘන්තයේ තියෙනවා, ග්‍රාහකයේ තියෙනවා, මණිපත්‍ර තියෙනවා, දලපත්‍ර තියෙනවා, රේණු මහා ගොඩක් තියෙනවා. කාන්තා පාර්ශවයේ නියෝජනය කරන ජායාංගේ නැහැ. එතකොට මේක ඒකලිංගිකයි පූමාංගී පුෂ්පයක්. එතකොට හසන්ත මහත්මයා මෙහෙම හිතමු අපි. යම් ගහක් තියෙනවා, ඒ මුළු ගහේම හැදෙන්නේ තන්නිකරම
පූමාංගී පුෂ්ප නම් අහල පහල ජායාංගී පුෂ්ප හැදෙන එක ගහක්වත් නැත්තම් මොකද වෙන්නේ? පරාගණය වෙන්න ක්‍රමයක් නැහැ. ආන්න එහෙම ප්‍රශ්නක් තියෙනවා. ඔබ දන්නවද දන්නේ වෙල්වට් ඇපල් කියලා જાතියක්, විල්ලුද ඇපල්, සිලෝන් ඇපල් කියලාත් කියනවා. අර මෙරූන් පාටක් තියෙන ගෙඩියක් හැදෙන්නේ බොහොම තද්ද පැණි රහක් තියෙන ගෙඩි හැදෙන්නේ. අන්න ඒකේ සමහර ඒවායේ තියෙනවා තනි කරම මේ පූමාංගී පුෂ්ප විතරයි පිපෙන්නේ. එතකොට මම දන්නවා එක හිතවතෙක්ගේ ගෙදරක ඒ වගේ ගහක් හිටවලා ගහ ලොකුවට හැදිලා එයා ඉතින් බලන් ඉන්නවා ගෙඩි හැදෙනකම්. හොඳට මල් පිපෙනවා, මල් ටික හැරිලා යනවා, ගෙඩි නැහැ. ඊළඟ පාර හැදෙයි කියලා බලන් ඉන්නවා. ඒත් ඒ විදිහම තමයි. ඉතින් එයා එක එක අයගෙන් අහලා මේකට මොකද කරන්න කියලා. සමහර අය කියලා පොල් එලි එල්ලන්න කියලා අතුවල. සමහර අය කියලා තියෙනවා පොල් එලි බරමදි ඒ නිසා ගල් වගේ ඒවා ගඩොල් ගැට ගහලා එල්ලලා දසවද දීලා ගහට ඊට පස්සේ සමහර අය කියලා කම්බියක් ඔතන්න කියලා ඒව කළා ඔක්කොම කරලා ඉතින් මොනවා කළත් වැඩක් නැහැනේ. මේක මුළු ගහේම හැදෙන්නේ පූමාංගී පුෂ්ප විතරයි. එතකොට මේකේ කොහොමවත්ම ගෙඩි හැදෙන්නේ නැහැ. කොහොමවත්ම ගෙඩි හැදෙන්නේ නැහනේ. දැන් එතකොට ඒකේ ගස් දෙකක් තියෙනවා කියලා හිතමුකෝ. මේ එකක් ජායාංගී ගහක්, මේක පූමාංගී ගහක්. මේ දෙන්න එක ළඟ හිටියොත් පූමාංගී එකේ පරාග කණිකා ගිහිල්ලා පරාගණය වෙලා ජායාංගී එකේ විතරක් ගෙඩි හැදෙනවා. ඒක මරු වැඩේ මෙහෙම වෙන්න පුළුවන්. අපි හිතමුකෝ මෙහෙම ගෙවල් දෙකක් තියෙනවා කියලා. A සහ B කියලා. මේකේ තියෙනවා පූමාංගී ගහක්, මේකේ තියෙනවා ජායාංගී ගහක්. මේ ගෙවතු දෙකේ. එතකොට මේ පූමාංගී ගහ තියෙන එකෙත් මල් පිපෙනවා. හැබැයි මල් හැලිලා යනවා, ගෙඩි හැදෙන්නේ නැහැ. මේකේ තියෙන පරාග කණිකා ගිහිල්ලා මෙතන පරාගණය වෙලා ජායාංගී ගහේ ගෙඩි හැදෙනවා. එතකොට හරි ෂෝක් නේද? මේක තේරුම් ගන්න බැරි වුණොත් මෙයා කියනවා මේ જાතියම ගහක් තියෙනවා, මලුත් පිපිලා ගෙඩිත් හැදෙනවා. මෙයාගේ ඒ જાතියම ගහක් තියෙනවා, මල් පිපෙනවා විතරයි, ගෙඩි හැදෙන්නේ නැහැ. මේකට ඉතින් පොල් එලි නෙමෙයි මොනවා එල්ලුවත් වැඩක් නැහැ. මොකද මොනවා එල්ලුවත් මේ පිරිමි ගහක් ගෑනු ගහක් බවට පත් වෙන්නේ නැහනේ. ඉතින් එතකොට හැබැයි මේක නැති වුණොත් ඔන්න බලන්න වෙන දේ ඈ. මේ මිනිස්සයා මේක කපලා දැම්මා. ඇයි? ගෙඩි හැදෙන්නේ නැහැ, එපා වෙලා කපලා දැම්මා. ඊට පස්සේ මේක ගෙඩි හැදෙන්නෙත් නැහැ. ඇයි පරාගණය වෙන්න විදියක් නැහැනේ. ආන්නේ වගේ විශ්මිතයි ශාක ලෝකයේ ඇතුලේ මාර දේවල් ටිකක් තියෙනවා. සමහර මල් වර්ග අනුවර්තනය වෙලා තියෙන හැටිත් කිව්වා. සමහර සත්තු ඔය මලේ පාටට සුවඳට රැවටිලා එනවනේ. ආපු හැටි අල්ලගන්න මලුත් තියෙනව නේද? ලයිෆ් බොයි ෂැම්පූල ඇති කිරි ප්‍රෝටීන් සහ මල්ටිවිටමින් හිසකෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. ලයිෆ් බොයි ෂැම්පූල ඇති කිරි ප්‍රෝටීන් සහ මල්ටිවිටමින් හිසකෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. ඔව්. ඒ කෘමිභක්ෂක ශාක කියලා අපි ඒවට කියන්නේ. ඒ කෘමිභක්ෂක ශාකවල තියෙන විශේෂත්වය තමයි මේ ඒ ශාකවලට පුළුවන්කම තියෙනවා. දැන් සාමාන්‍යයෙන් පසෙන්නේ නයිට්‍රජන් ගන්න. පසේ නයිට්‍රජන් අඩුයි නම් ගහ අනුවර්තනය වෙලා තියෙනවා. කෘමිසත්තු අල්ලගෙන උන්ව ජීර්ණය කරලා ඒකෙන් උන්ගේ ඒ ගහේ අවශ්‍ය කරන නයිට්‍රජන් ටික ලබා ගන්න. ඒක ඇත්තටම පරාගණයට සම්බන්ධ සිද්ධියක් නෙමෙයි. ඒක නයිට්‍රජන් අවශ්‍යතාවය ලබා ගන්න තියෙන විශේෂ අනුවර්තනයක්. අපි ඒවට කියන්නේ කෘමිභක්ෂක ශාක කියලා. බාඳුරා හැබැයි අපි පටලවාගෙන තියෙන්නේ. බාඳුරාවල ඒ කෘමීන් භක්ෂණය කරන්නේ මල නෙමෙයි. බාඳුරාවල මල වෙනම හැදෙනවා. ඒක ඉතාමත්ම වැදගත් සිද්ධියක්. බාඳුරාවල මල වෙනම හැදෙනවා. පත්‍රයේ අග තියෙනවා කෙන්ඩියක්. ඒ කෙන්ඩියට තමයි කෘමීන් ආකර්ෂණය වෙලා මැරිලා ඒකේ ජීර්ණය වෙන්නේ. සමහර අය වරද්දලා කියනවා බාඳුරාවල පත්‍රයේ අග තියෙන කෙන්ඩියට බාඳුරා මල කියලා. ඔබ අහපු නිසා මම පොඩි රූපයක් ඇඳලා පෙන්නන්නම්. මෙන්න මෙහෙම ඒ බාඳුරා වල සිද්ධිය මෙහෙමයි. බාඳුරා වල මෙහෙම පත්‍රය තියෙනවා නම් මෙහෙම දිගටි පත්‍ර තියෙන්නේ. මෙහෙම මැදිනාරටිය යනවා. ඊට පස්සේ මෙතන හැදෙනවා මේ වගේ කෙන්ඩියක් මෙහෙම. මේ වගේ ඔන්නෝම පෘන්තයක් තියෙන. ඔව්. මේකේ තියෙනවා එක්තරා ජීර්ණ එන්සයිම තියෙන යුෂයක්. මේකට තමයි කෘමිසත්තු වැටුනහම ජීර්ණය වෙලා මැරිලා ගහට අවශෝෂණය කරගන්නේ. මේක මල නෙමෙයි. මේකේ පුෂ්ප මංජරියක් වෙනම හට ගන්නවා. ආදරේ රන් බිගුන් නැසු බාඳුරා මල ඔබයි ළඳේ කියලා තියෙනවනේ. අනේ මල හරි අහිංසකයි. ඒකේ මුකුත්ම අවුලක් නැහැ. මේක ඇවිල්ලා පත්‍රයේ අග ඇතිලා තියෙන කෙන්ඩියක්.
විද්‍යාත්මකව ගත්තොත් පුෂ්ප මංජරිය වෙන මේකේ හැදෙනවා. ඒකෙන් බඹරුන්ට තියා කිසි කෙනෙකුටවත් හානියක් සිද්ධ වෙන්නේ නැහැ. මෙතන තියෙන මේ කෙන්ඩිය හදලම තියෙන්නේ සත්තු අල්ලගෙන Tamanට නයිට්‍රජන් අවශ්‍යතාවය ගන්න. වැඩේ ගැන ගීත ලියලා තියෙන ජීව විද්‍යාඥයෝ නෙමෙයිනේ. හොඳ සාහිත්‍යදරයෝ දක්ෂ ගීත රචකයෝ. හරි අපූර්ව ගීයක් ඒක. ඉතින් ඒ වගේ අර විද්‍යාවයි සාහිත්‍යයයි අතර පොඩ්ඩක් පැටලෙන තැනුත් එනවා සමහර අවස්ථාවලදී. තව දෙයක් කියන්න තිබුණා. ඔබ අර ඇහුවානේ මෙහෙම මේ සමහර පුෂ්ප මෙන්න මෙහෙම තියෙනවා. සමහර පුෂ්පවල පුෂ්ප පත්‍ර ඉතා විශාලයි. හරි ලස්සන වර්ණ තියෙනවා. ලොකුවට පුෂ්පය පේනවා. ඒකේ පැණි තියෙනවා. මෙහෙම නැති පුෂ්පත් තියෙනවා. පැණිත් නැහැ. පුෂ්පයක්ද කියලා පේන්නෙත් නැහැ. උදාහරණයක් ඔබ හිතන්නකෝ තුත්තිරි ගහක පිපෙන මලක්. තුත්තිරි ගහක පිපෙන මලක් පුෂ්පයක්ද කියලා හොයාගන්නත් බෑ. ඒකට හේතුව තුත්තිරි ගහේ පුෂ්ප පරාගණය වෙන්නේ සුළඟින්. සුළඟට පාට වැදගත් නැහැ. සුළඟට මේ පුෂ්පය කොච්චර ලොකුද කියන එක වැදගත් නැහැ. පුෂ්පයේ වර්ණ කොච්චරක්ද තියෙනවද කියන්නේ කොයි වගේ වර්ණද කියන එක අදාළ නැහැ. හැබැයි සතුන් මගින් පරාගණය වෙන ඒවාය පුෂ්පය වර්ණවත්, පුෂ්පය දැකුම් කළුයි, පුෂ්පය විශාලයි, පුෂ්පයේ මදු කෝෂවල පැණි තියෙනවා සතුන් ආකර්ෂණය කරගන්න. ඒ වගේම පුෂ්පයේ සුවඳවත්. හරි සුවඳයි. ඒ සුවඳටත් කෘමීන් ආකර්ෂණය වෙනවා. සුළඟ මගින් පරාගණය වෙන ඒවායි ඕවා එකක්වත් ඕනේ නැහැ. සුළඟ මගින් පරාගණය වෙන ඒවාය තියෙන්නේ පරාග කණිකා ඊටාම කුඩායි. පරාගදානිය හොඳට මොනවා වෙන්න පුළුවන්ද? මෙහෙම හෙල්ලෙන්න පුළුවන්. පුෂ්පය හරි කුඩායි. මණිපත්‍ර දලපත්‍ර කුඩායි. පාට නැහැ. ඉතින් ඒ නිසා සමහර ලාවට ඒවායේ පුෂ්ප වලට එච්චර ලොකු අලංකාර පෙනුමක් එන්නේ නැහැ. මොකද අවශ්‍යත් නැහැ. මොකද පරාගණය හැඩ ගැහිලා තියෙන සුළඟින්. හැබැයි සුළඟ මගින් සිදුවන පරාගණය ෂුවර් නැහැ. සුළඟ එන්නත් පුළුවන් නොඑන්නත් පුළුවන්. සතුන් මගින් පරාගණය සිදුවෙන එක වඩා විශ්වාසදායකයි. ඔය සමහර ඒවා එල්ලිලා යන්න පුළුවන් විදියට හැදිලා තියෙනව නේද? ඔව් ඔව්. බලුරාල්ලාගේ ලොන් වල එහෙම එල්ලිලා සමහර යනවනේ නේද? පරාගණය වගේම තව එකක් තියෙනවා බීජ ව්‍යාප්තිය. බීජ හැදුනට පස්සේ බීජ ව්‍යාප්තිය. බීජ ව්‍යාප්තිය කියන එක වෙනම මාතෘකාවක්. බීජ ව්‍යාප්තියත් සුළඟ මගින්, සතුන් මගින්, එතකොට ජලය මගින් වෙන්න පුළුවන්. පරාගණයත් සුළඟ මගින්, සතුන් මගින්, ජලය මගින් වෙන්න පුළුවන්. එකිනෙකට වෙනස් ක්‍රියාවලි දෙකක්. ඒ කියන්නේ බීජ ව්‍යාප්තියත් එහෙම වෙන්න පුළුවන්, පරාගණයත් එහෙම වෙන්න පුළුවන්. අපි මේ කතා කරමින් හිටියේ පරාගණය ගැන. අපේ කලිසම් වල තුත්තිරි පැටලලා ඉන්නෙත් ඒ විදිහට. ඒ බීජ ව්‍යාප්තිය. අර කියන්නේ සමහර අපි ඉස්සර කිව්වේ පොඩි කාලේ මේ විහිළුවට කිව්වේ මේ තුත්තිරි වල උද්භිද විද්‍යාත්මක නම සරමේනියා ඇමිනේනියා කියලා. සරමේ ඇමිනෙන හින්දා. ඒතර එතන තියෙන්නේ දැන් ඒකත් මේකට සම්බන්ධ කරන්න පුළුවන්. මොන බාණ්ඩ පුෂ්පයක් හැදෙනවා, විවිධ අනුවර්තන මගින් පරාගණය වෙනවා, පරාගණය වෙලා ඵලයක් හට ගන්නවා, හටගෙන බීජ හට ගන්නවා. ඊට පස්සේ බීජ ව්‍යාප්තියටත් විවිධ අනුවර්තන තියෙනවා. බීජ ව්‍යාප්තත් වෙනවා සුළඟ මගින්, සතුන් මගින්, ජලය මගින්. පරාගණයටත් සුළඟ, සතුන්, ජලය තුන් දෙනා දායක වෙනවා. එකම ක්‍රියාවලියක අවස්ථා දෙකක් ඒ. දැන් දුවේ පුතේ අපි සෑහෙන විස්තර ප්‍රමාණයක් ශාක ලෝකය ගැන කතා කරානේ. අපි විස්තර කතා කරන් ගියා. ඔබට පුළුවන් ගෙවත්තෙන් උදාහරණ සොයාගන්න. ඔබගේ ඔය විශේෂයෙන් 6 වසර වගේ 7 වසර වගේ පොත්වල ඔය ශාක විවිධත්වයේ පටන් ගන්න හරිය තියෙනවා දෙබෙදුම් සූචියක් හදන්න කියලා පත්‍ර වලින්. ඒ කියන්නේ ශාක පත්‍ර ටිකක් දීලා. ඔබේ අභ්‍යාස පොතේ තියෙනවා දෙබෙදුම් සූචියක් පත්‍ර වලින් හදන හැටි වර්ගකරනද ඒ අභ්‍යාස පොතේ තියෙන එක නෙමෙයි අපි ගන්නෙ වෙනස් එකක්. මොකද විභාගයට වෙනස් එකක් එන්න පුළුවන්. ඒ නිසා අපේ ශාන්තපති නායක සර් දැන් ඔබට දෙනවා අභ්‍යාසයක්. ඒ අභ්‍යාසය බලමු කරන්න පුළුවන්ද කියලා කොච්චර සාර්ථකව කර හැකිද කියන එක. හොඳයි. පතිනායක ගුරුතුමා. ඔව්. දැන් දුවේ පුතේ අපි ශාක පත්‍රවල විවිධත්වය ගැන කතා කරානේ. දෙබෙදුම් සූචියක් මගින් අපිට පුළුවන් ශාක පත්‍ර වෙන් කරලා වර්ග කරගන්න. එතකොට දැන් බලමු ඉස්සලාම දෙබෙදුම් සූචියක් මොකටද වැදගත් වෙන්නේ කියලා. දැන් අපි යන ඔන්න ශේෂ්ත්‍ර අධ්‍යයනයකට උදාහරණයකට අපි තුමු දැන් පරිසරයක් අධ්‍යයනය කරන්න ගියා කියලා. එක්කෝ අපි වැවක් ගන්න අධ්‍යයනය කරන්න ගියා. එහෙම නැත්නම් වනාන්තරයක් අධ්‍යයනය කරන්න ගියා කියලා. එහෙම ගියාම අපිට එතෙන්ද පුළුවන්
සත්තු ශාක වගේ දේවල් එකතු කරගන්න. ඒ එකතු කරගන්න ශාක හා සතුන් ගැන ඉක්මනටම දල අවබෝධයක් ලබා ගැනීම සඳහා අපිට පුළුවන් ඒ සත්තුන්ගේ හෝ ශාකවල එහෙම නැත්නම් ව්‍යුහවල ලක්ෂණ පරස්පර ලක්ෂණ ද්විශාක යුගල් හැටියට වෙන් කරමින් අවසානයක් දක්වා ඒ කියන්නේ සතා හෝ ව්‍යුහය අවසානයේ තික් බෙදා වෙන් කරන්න අන්න ඒකට අපි කියනවා දෙබිඳුන් සුචියක් කියලා. එතකොට මේ සුචියක් මගින් අපිට පහසු වෙනවා ඉදිරි අධ්‍යයනයන් කරන එක. එතකොට අපිට බලමු උදාහරණයක් මේ සුචියක් කොහොමද කරන්න කියන එක. දෙබිඳුන් සුචියක් හදන සම්මත ක්‍රමයක් තියෙනවා. දැන් අපි ගත්තොත් එහෙම උදාහරණ කීපයක් මම ගන්නවා කීපයක් ශාක පත්‍ර වල හැඩ ඇසුරින් ඒ කියන්නේ රූපාකාරයේ භාවිතා කරලා සුචියක් හදන්න කියලා කිව්වොත් මෙන්න මේ පත්‍ර ටික දීලා මම ගන්නවා ගොයම් පත්‍රය. පත්‍ර ගන්නේ ගොයම් පත්‍රය ඊගාවට ගන්නවා කතුරු මුරුංගා. ඊගාවට ගන්නවා පුවක් පත්‍රය. ඊගාවට ගන්නවා දෙල් පත්‍රය. ඊගාවට ගන්නම් රෝස පත්‍රය. ගොයම් ගත්ත පුවක් පත්‍රය ගත්ත කතුරු මුරුංගා පත්‍රයක් ගත්තා දෙල් පත්‍රයක් ගත්තා අඹ රෝස පත්‍රයක් ගත්තා අඹ පත්‍රයක් ගන්නවා. දැන් අපිට අවශ්‍ය වෙනවා යුගල් හැටියට මේවා වෙන් කරන්න ලක්ෂණ භාවිතා කරන්න ඕන. ඒ ලක්ෂණ පරස්පර ලක්ෂණ වෙන්න ඕනේ. ඒ කියන්නේ කළු නම් සුදු, දිග නම් කෙටි, තියෙනවා නම් තිබීම සහ නොතිබීම. ඒ කියන්නේ පාද ඇති පාද නැති අන්න ඒ වගේ. එතකොට මණිපත්‍ර ඇති මණිපත්‍ර නැති අන්න ඒ වගේ ලක්ෂණයක් ගන්න වෙන්නේ. එතකොට මෙතන අපි ගන්නේ පත්‍රවල හැඩය. එතකොට අපිට පුළුවන් මෙතන ඉස්සල්ලාම මේකේ ලක්ෂණ භාවිතා කරලා ඒකේ පත්‍රවල ලක්ෂණ අපි කතා කරන්නේ භාවිතා කරලා මේක වෙන් කරගන්න. එතකොට මේකේ මම මේ අකුරු දාගත්තේ ලේසියට. අපි දැන් මේ වගේ ඉස්සල්ලා එක සරලව වෙන් කරගමු. සියලු පත්‍ර ගත්තාම අපිට වෙන් කරන්න පුළුවන් ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට. අපි ගමු නාරටි වින්‍යාසය. නාරටි වින්‍යාසය අරගත්තොත් ගොයම් ශාකයේ තියෙන්නේ සමාන්තර නාට්‍ය වින්‍යාසය, කතුරු මුරුංගාවල තියෙන්නේ දීපිජ පත්‍රය නිසා ජාලාභ නාට්‍ය වින්‍යාසය, පුවක් පත්‍රය කියන්නේ තාලකුලේ ශාකයක්, ඒකේ තියෙන්නේ සමාන්තර නාට්‍ය වින්‍යාසයක්, දෙල් කියලා කියන්නේ සරල පත්‍රයක් අපි ඒක පෙන්නුවා. ඒකේ තියෙන ජාලාභ නාට්‍ය වින්‍යාසයක්, රෝස කියන්නේ සංයුක්ත පත්‍රයක්, අසම පක්ෂවත් එකක්. ඒකේ තියෙන්නේ ජාලාභ නාට්‍ය වින්‍යාසයක්, අඹ කියන්නේ සරල පත්‍රයක්, ජාලාභ නාට්‍ය වින්‍යාසයක්. එහෙනම් අපිට පුළුවන් මෙහෙම වෙන් කරන්න. ඒ කියන්නේ නාරටිය තියෙන විදිහ අනුව. ඔව් ඉස්සෙල්ලා දැන් පළවෙනි ලක්ෂණය ගන්නවා අපි නාරටිය තියෙන ආකාරය. ඒ අනුව මෙතෙන්ට ගන්නවා සමාන්තර නාරටිය. මෙතෙන්ට ගන්නවා ජාලාභ නාරටිය. ඔව් ඊට පස්සේ මේක වෙන් කරන්න පුළුවන් ඊගාට දැන් මෙතන සමාන්තර නාරටි තියෙන ශාක දෙකයි තියෙන්නේ ගොයම් සහ පුවක්. අපිට පුළුවන් ඒක වෙන් කරගන්න. මේ ගොයම් කියලා කියන්නේ සරල පත්‍රයක්. ඊගාට පුවක් කියලා කියන්නේ සංයුක්ත පත්‍රයක්. එතකොට සරල සහ සංයුක්ත කියලා අරගෙන ඒ දෙක වෙන් කරගන්න පුළුවන්. එතකොට මෙතන අවසానයි. මෙතන එන්නේ උදාහරණේ ගොයම්. මෙතන එන්නේ පුවක්. මේ විදිහට අපිට අනිත් පැත්ත වෙන් කරගන්නත් පුළුවන්. ඒකට ඉඩමදි නිසා මම මෙතන එක ගන්නම්. දැන් ජාලාභ නාට්‍ය වින්‍යාසය අපිට වෙන් කරන්න පුළුවන් ආයෙසරයක් කොටස් දෙකකට. එතනත් ගන්න පුළුවන් මෙතන ගත්තා වගේම සරල සංයුක්ත කියලා. පළවෙනි එක සරල ඊගාවට සංයුක්ත. දැන් මෙතන සරල පත්‍ර දෙකක් තියෙනවා. එකක් තමයි දෙල් අනික අඹ. එතන තියෙනවා වෙනසක්. අඹ පත්‍රය ගත්තාම අඹ පත්‍රයේ පත්‍රධාරයේ ඛණ්ඩනයක් නැහැ. සුමටයි. එතකොට අඹ කියන එක අපිට ගන්න පුළුවන් මෙතන ධාරය සුමට. ධාරය සුමට. එතකොට මෙතන ධාරයේ සුමට නැති. මෙතෙන්ට එනවා ධාරයේ සුමටයකට අඹ. මෙතෙනවා ධාරයේ සුමට නැති එකට දෙල්. ඊකට සංයුක්ත එක ගත්තාම
දැන් සංයුක්ත හැටියට ඉතුරු වෙලා තියෙන්නේ දෙකයි. ඒ තමයි රෝස අනික කතුරු මුරුංගා. එතකොට එතන තියෙන වෙනසක් දැන් ඒකේ අපිට ඕන ලක්ෂණ මේ විදිහට ගන්න පුළුවන්. එකක් සමපක්ෂවත් අනික අසමපක්ෂවත්. එහෙම නැත්නම් තව ගන්න පුළුවන් අපිට රෝස කියන ශාක පත්‍රය ගත්තාම මේකේ ආරම්භයේ උපදානයක් කියලා එකක් නැහැ. නමුත් කතුරු මුරුංගාවල උපදානයක් කියලා එකක් තියෙනවා. එතන උපදානය කියන එක අපි කතා කරේ නැති නිසා අපි මෙතන ගමු සමපක්ෂවත් මෙතන අසමපක්ෂවත්. එතකොට මෙතෙන්ට එන්නේ සමපක්ෂවත් කියන්නේ කතුරු මුරුංගා. එහෙම නැත්නම් මෙතන එනවා රෝස. නැවතවරක් මතක් කරොත් පත්‍ර බෙදන්න පුළුවන් සමාන්තර නාට්‍ය හා ජාලාව නාට්‍ය කියලා කොටස් දෙකකට. එතන මේක පරස්පර ලක්ෂණයක්. එතන සමාන්තර නාට්‍ය ගත්තාම සමාන්තර නාට්‍ය ඒ කියන්නේ ඒක බීජපත්‍රී ශාක මෙතෙන්ට ඇවිල්ලා තියෙන්නේ. සරල සහ සංයුක්ත කියලා වෙන් කරන්න පුළුවන් කොටස් දෙකකට ඒ තියෙන ශාක පත්‍ර සැලකිල්ලට අරගෙන ගොයම් කියන්නේ සරල පත්‍රයක්, පුවක් කියන්නේ සංයුක්ත පත්‍රයක්. ඊගාවට දැන් අපිට මේක බෙදලා අවසానයි. ජාලාව නාට්‍ය වින්‍යාසය ගත්තාම ඒකෙත් නැවතවරක් සරල හා සංයුක්ත කියලා බෙදා ගන්න පුළුවන්. සරල පත්‍ර හැටියට පත්‍ර දෙකක් තියෙනවා. එකක් තමයි අඹ, එකක් දෙල්. ඒ දෙකේ වෙනසක් නැවත අරගෙන අපි තුන්වන පියවරට යනවා. සරල පත්‍ර නැවත බෙදන්න පුළුවන්. ධාරයේ සුමට එක අඹ, ධාරය සුමට නැති නැත්නම් රැලි සහිත එක දෙල්. ඒ වගේම තමයි ජාලාව නාට්‍ය වින්‍යාසයක් තියෙන සංයුක්ත පත්‍ර දෙකයි. එකක් තමයි කතුරු මුරුංගා, සමපක්ෂවත් අසමපක්ෂවත් රෝස. ඒ වගේ වෙන් කර ගන්න පුළුවන්. මෙතන දැන් උසස් පෙළායට නම් මේකට අංකණය කිරීමක් තියෙනවා. ඒ අංකණය මම ඉක්මනට කියන්නම්. සාමාන්‍ය මෙහෙමයි අපි අංකණය කරන්නේ. මෙන්න මේ පියවරට අපි 1 කියලා දානවා. ඒ 1 කියන පියවරට අදාළ ලක්ෂණ දෙක අපි දැනට දාගන්නවා AB කියලා. එහෙම දාගත්තට පස්සේ මෙන්න මේ A කියන දැන් මෙතන ඊගාවට අංකය දානකොට අපිට මෙතෙන්ට අංකය දානවද මෙතෙන්ට අංකය දානවද කියලා පොඩි ප්‍රශ්නයක් එනවා. මෙතෙන්දී අපි බලන්න ඕන මේ A සහ B වලින් මෙහෙම දාගන්න අපේ ලේසියට මෙන්න මේ අකුරු දෙකෙන් මුලින් එන්නේ A නිසා මෙන්න මේ පියවරට අපි අංක 2 දානවා. එහෙම දැම්මට පස්සේ මෙන්න මෙතන පියවර නැවත දෙවන පියවරෙන් පස්සේ එන මෙන්න මේ ලක්ෂණ දෙක ගත්තාම මේක A කියලා දානවා, මේක B කියලා දානවා. එතකොට එතනින් ඒක ඉවරයි. ඊට පස්සේ අපිට පුළුවන් අංක 3 මෙන්න මෙතෙන්ට දාන්න. ජාලාව නාට්‍ය වින්‍යාසය වෙන් කරන්න ඊට පස්සේ අංක 3 යටතේ. එතකොට ඒකේ ආකාර දෙකයි සරල. ඊගාවට ඒක A, එහෙනම් මේක B. ඊගාවට දැන් අපිට මෙතෙන්ට ඊගාව අංකය දාන්න පුළුවන් 4, එහෙම නැත්නම් මෙතෙන්ට දාන්න පුළුවන්. මෙතෙන්දී අපි A කියන අකුර B කියන අකුරට පෙර තියෙන අකුර නිසා මෙන්න මෙතෙන්ට තමයි අපි අංකය දාන්නේ අංක 4. එහෙනම් මේක A, මේක B. ඊගාවට අවසාන වශයෙන් මෙන්න මෙතෙන්ට අංක 5 දාන්න පුළුවන්. එතකොට මේක A, මේක B වෙනවා. මෙන්න මේ විදිහට ලියලා ඊට පස්සේ ඒක සම්මත ක්‍රමයකට ලියන්න අවශ්‍ය වෙනවා. අරුම පුදුම ශාක ලෝකේ. එහෙම නැත්නම් ශාක ලෝකේ රූපාකාර විවිධත්වය ගැනයි අද ටෙලිවිෂන් ඉස්කෝලෙන් කතා කළේ. එකම පාඩමක් කොටස් දෙකක් හැටියට විකාශය කළේ. අප ස්තුතිවන්ත වෙනවා ශාන්ත පතිනායක ගුරුතුමාට. එතුමා නිට්ටඹුව සංඝබෝධි ජාතික පාසලේ ජීව විද්‍යා ගුරුතුමා හැටියට ක්‍රියා කරනවා. ඔබ පරිහරණය කරන සමහර පාඩම් පොත්වල රූප ඇඳලා තියෙනත් පතිනායක මහත්තයා සමහර අමතර කියවීම් පොත්වල ජීව විද්‍යා විෂය ධාරාවට අදාළ. ඒ වගේම අපේ ප්‍රකට ජීව විද්‍යා ගුරුතුමා තිස්ස ජන්නායක ගුරුතුමාටත් ස්තුතිවන්ත වෙනවා. තවත් වටිනා පාඩමකින් අපි